No questions? ප්‍රශ්න මුකුත් නැද්ද? හරි. මම පොඩි දෙයක් පැහැදිලි කරන්නම්. ඒක තමයි මේ attendance. ඔයාලගේ attendance 180කට වඩා තියෙන්න ඕන online lectures වල. ඒ වගේම physical attendance 100ක් තියෙන්න ඕන. ඒ කියන්නේ classes 13ක් අපි කරලා තියෙනවා නම් classes 13කටම ඔයාලා සහභාගී වෙලා තියෙන්න ඕන final exam යන්න. ඉතින් ඒ නිසා හැමෝම තමන්ගේ attendance හරි page එකේ දාලා හරි date එකට අනිවාර්යෙන් mark කරන්න. attendance in එකයි out එකයි දෙකම mark කරන්න අමතක කරන්න එපා. මොකද හදිස්සියේ හරි TVC audit එකක් ආවොත් එදා දවසේට හෝ ඊට කලින් දවසේ තිබුණු out වෙලා නැති attendance තියෙනවා නම් ඒවා attendance විදියට සලකන්නේ නැහැ. හොරස්සන් විදියට නැත්නම් fake attendance විදියට තමයි යාලා ඒව consider කරන්න තියෙන නිසා හැමෝගෙම attendance maintain කරන්න. මොකද final exam යන්න attendance 100% තියෙන්න ඕන practicals වලට. තේරුණා නේද? right. ඉතින් ඒකත් එක්ක අද lecture එකට අපි යමු. okay. හැමෝටම මගේ screen එක පේනවද? පේනවා sir. පේනවා sir. පේනවනේ. very good. right. Today we are going to discuss moving, lifting and transferring patient. In other words, if you can say like ambulating the patient. Patient කෙනෙක්ව ambulate කරන හැටි නැත්නම් යාව transfer කරන හැටි, move කරන හැටි, යාව චලනය කරන හැටි සහ ඊට අදාළ දේවල් ටිකක් තමයි අපිට කතා කරන්න තියෙන්නේ. right. කොහොමද අපි patient කෙනෙක්ව හරියට චලනය කරගන්නේ, මොනවද මේකට අදාළ positions, ඒ වගේ කාරණා ටිකක් තියෙනවා අපිට දැනගන්න ඕනේ. ඒ වගේම වයසට යන රෝගීන්ගේ තියෙන මොනවද තියෙන mechanical errors, body mechanical errors මොනවද කියලා අපි බලන්න ඕනේ. මුලින්ම mobility movement කියන එක ගත්තට පස්සේ බලන්න the use of the muscle and skeletal system during activity and when positioning the body activities of daily living, right? For sit, stand, lift, carry, bend and sleep. ඔන්න ඔය වගේ කාරණා වලට හරිද අපි අපේ මාංශ පේශීන් ක්‍රියාත්මක කරලා අස්ථි සැකිල්ල චලනය කිරීමේ ක්‍රියාවලිය තමයි ඉතින් මේ මූවමන්ට් එකක් ගන්නවා කියලා කියන්නේ. ඇත්තටම බලන්න මෙතන ආයි කියනවා it is a complex process that requires coordination between the musculoskeletal and nervous system, right? එතන මේ ක්‍රියාවලියට අපේ ස්නායු පද්ධතිය සහ පේශී පද්ධතිය සහ අස්ථි පද්ධතිය ඔය කියන පද්ධති තුනම සමගාමීව ක්‍රියාත්මක වීම අත්‍යවශ්‍යයි. සහයෝගයෙන් ක්‍රියාත්මක වීම අත්‍යවශ්‍යයි. මොකද එහෙම නැති වුණොත් ඒ කෙනාට හරියට චලනය වෙන්න බෑ. ඇත්තටම චලනයක් කරන්න නම් බලන්න මේක 아무තු දෙයක් නෙමෙයි. මොකද හැමෝම ඉතින් ඇවිදිනව කරනවනේ. නමුත් රෝගියෙක්ගේ පැත්තෙන් හිතුවම මොනියම් හෝ ආබාධයක් නිසා එයාට ඇවිදින්න කරන්න අමාරුයි. එහෙමයි ඉන්නවා. එක්ක අස්ථි පද්ධතියේ දුර්වලතාවයක් රෝගී තත්ත්වයක්, එහෙම නැත්නම් පේශී පද්ධතියේ දුර්වලතාවයක් රෝගී තත්ත්වයක්, එහෙමත් නැත්නම් ස්නායු පද්ධතියේ තියෙන සමායෝජනයේ ප්‍රශ්නයක්. ඉතින් ඔන්න ඔය වගේ ප්‍රශ්න කිහිපයක් නිසා හෝ එක පද්ධතියක තියෙන ප්‍රශ්නයක් නිසා මේ යාගේ චලනයේට මොකක් හරි බලපෑමක් ඇති වෙන්න පුළුවන්. හැබැයි කෙනෙක්ගේ චලනය සීමාකාරී වෙනවා කියලා කියන්නේ එයාගේ ස්වාධීනත්වය අඩු වෙනවා කියන එක. අපි ඒක හොඳට මතක තියාගන්න, right? If a patient get
limitation with the mobility, right, as well as the independence. ඉතින් කෙනෙක්ගේ ස්වාධීනත්වයට බලපානවා කියලා කියන්නේ එයා තව තව සෞඛ්‍යයෙන් පිරෙහෙන්න මේක හේතුවක් වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඒ නිසා මේ අපිට බොඩි මෙකැනික්ස් කියන යම්කිසි අවබෝධයක් තියෙන්න ඕනේ. Right? Body mechanics is a term used to describe the coordinated efforts of the musculoskeletal and nerves. Right? ඉතින් body mechanics කියලා කියන්නේ අස්ථි සහ පේශී පද්ධතියයි ස්නායු පද්ධතියයි අතර තියෙන සම්බන්ධතාවය ක්‍රියාත්මක කරන කෙනා. හරිද? දැන් මෙහෙම හිතන්නකෝ. අපි ගත්තොත් right. මම හිතන්නේ ඔයාලට මේ රූප සටහන පේනවා. දැන් ඇත්තටම අපේ ශරීරය ධාරණය කරගෙන ඉන්නේ මෙන්න මේ කියන අස්ථි පද්ධතිය. අස්ථි පද්ධතිය තමයි ශක්තිමත්ම ව්‍යුහය ඇඟ ඇතුලේ තියෙන. ඒතර මෙයා තමයි අනිකුත් සියලුම කොටස් දරාගෙන ඉන්නේ. අස්ථි පද්ධතිය. ඉතින් මේ අස්ථි පද්ධතිය ක්‍රියාත්මක වෙන්න බෑ යාට තනියම. මේ අස්ථි ටික ක්‍රියාත්මක කරලා චලනයක් සිදු කරන්න නම් මාංශ පේශීන් අවශ්‍යයි. ඉතින් එහා පැත්තේ තියෙන පේශී පද්ධතිය. ඉතින් ඇත්තටම මාංශ පේශීක ක්‍රියාකාරීත්වය ගත්තොත් එයා කරන්නේ ඇකිලෙන එක හෝ දිගැරෙන එක. මාංශ පේශීන් වලට ඊට වඩා ක්‍රියාකාරීත්වයක් නැහැ. එක්කෝ එයාට පුළුවන් ඇකිලෙන්න නැත්නම් පුළුවන් දිගැරෙන්න. එතකොට එයා තියෙන තැන අණුව සහ සම්බන්ධ වෙලා තියෙන අස්ථි වර්ග අණුව පේශී ඇකිලුනොත් මොන අස්ථි ඉස්සෙනවද මොන හැඩයට චලනය වෙනවද කියන එක තීරණය වෙනවා. එතකොට කොයි අස්ථිය චලනය කරනවද කොයි පේශිය කොයි විදියට සංකෝචනය කරනවද විස්තරණය කරනවද කියන එක තීරණය කරන්නේ ස්නායු පද්ධතිය විසින්. නැත්නම් මොළයෙන් අපි සිතාමතා තමයි මේ වැඩේ කරන්නේ. හරිද? අන්න ඒ විදියට මේක සංකීර්ණ යාන්ත්‍රණයක්. ඒකට මේකට තව දෙයක් බලපානවා. ඒක තමයි අපේ කනේ අභ්‍යන්තර කනේ තියෙන බැලන්ස් එක. අභ්‍යන්තර කණේ තියෙන බැලන්ස් එක නැත්නම් සමබරතාවය කියන එක. ඉතින් ඔය සමබරතාවය ස්නායු පද්ධතිය, අස්ථි පද්ධතිය, පේශි පද්ධතිය ඔය හැමදේම එකතු වෙලා තමයි කෙනෙක්ට චලනය වෙන්න පුළුවන් හැකියාව ලබා දෙන්නේ. බලන්නකෝ මම මෙතන වලට තවත් දෙයක් පෙන්නන්නම්. පොරොන්දුවට රසයකුත් ඕනේ. Zesta. Muscle contraction is at the basis of all skeletal movements. Skeletal muscles are composed of muscle fibers which in turn are වීඩියෝ එකේ සවුන්ඩ්ස් ඇහෙනව නේද? ඇහෙනවා. are made of repetitive functional units called sarcomeres. Each sarcomere contains many parallel overlapping thin actin and thick myosin filaments.
The muscle contracts when these filaments slide past each other, resulting in a shortening of the sarcomere and thus the muscle. This is known as the sliding filament theory. Cross-bridge cycling forms the molecular basis for this sliding movement. Muscle contraction is initiated when muscle fibers are stimulated by a nerve impulse and calcium ions are released. The troponin units on the actin myofilaments are bound by calcium ions. The binding displaces tropomyosin along the myofilaments, which in turn exposes the myosin binding sites. At this stage, the head of each myosin unit is bound to an ADP and a phosphate molecule remaining from the previous muscular contraction. The myosin heads release these phosphates and bind to the actin myofilaments via the newly exposed myosin binding sites. The two myofilaments glide past one another, propelled by a head-first movement of the myosin units, powered by the chemical energy stored in their heads. As the units move, they release the ADP molecules bound to their heads. The gliding motion is halted when ATP molecules bind to the myosin heads, thus severing the bonds between myosin and actin. The ATP molecules are now decomposed into ADP and phosphate, with the energy released by this reaction stored in the myosin heads, ready to be used in the next cycle of movement. The myosin heads resume their starting positions along the actin myofilament and can now begin a new sequence of actin binding. The presence of further calcium ions will trigger a new cycle. right. ඉතින් ඔයාලා වීඩියෝ එක දැක්කේ නැති කිසිම දෙයක් තේරෙන්න නම් නැතුව ඇති. එහෙම නේද? right. හරි. ඒක ඇත්තටම කියනවා නම් ඒක තේරුම් යන විදියක් නෑ හේතුව ඒ ඇවිල්ලා ඇඩ්වාන්ස් බයොලොජි. මේ සාමාන්‍යයෙන් මාංශ පේශියක ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කොහොමද කියලා තියෙන වාදයක් තමයි සරපන සූත්‍රිකා වාදය කියලා කියන්නේ. ඉතින් ඒ අන්නේ ස්ලයිඩින් තියරි එක තමයි එතෙන්දි පැහැදිලි කරන්නේ. ඇත්තටම ඒක තේරුම් ගන්න ඕන නැහැ කියා කිව්වොත්. ඇත්තටම මේක ඇඩ්වාන්ස් බයොලොජි. සාමාන්‍යයෙන් ડોක්ටර් කෙනෙක්ගේ ලෙවල් එකකට තමයි මේ වගේ දෙයක් ඕන වෙන්නේ. ඉතින් මෙතෙන්දි මට ඔයාලට පෙන්වන්න ඕන වෙච්ච දේ තමයි ඔයාලා දැක්ක නේද කැල්සියම් අයන ටිකක් ඇවිල්ලා බැඳෙනවායි මාංශපේශී. මාංශපේශී යම් තැන්වල කැල්සියම් අයන ඇවිල්ලා බැඳෙනවා දැක්ක නේද? දැක්ක නේද? අන්න රයිට්. අන්න රයිට්. මට ඔයාලට පෙන්වන්න ඕන කාරණේ තමයි යන්නේ. ඇත්තටම කියනවා නම් මෙන්න මේ මාංශපේශීන් චලනය වෙන්න කැල්සියම් කියන ලෝහය නැත්නම් කැල්සියම් කියන khනිජ ලවණය අවශ්‍ය වෙනවා. දැන් එතකොට අපේ ඇඟේ කැල්සියම් ගබඩාව කොහෙද තියෙන්නේ? එතන කැල්සියම් තියෙන්නේ අස්ථි පද්ධතියේ. අස්ථි පද්ධතිය කියලා කියන්නේ කැල්සියම් සංචිතේ. හැබැයි අපි හිතාගෙන ඉන්නේ අස්ථි දැන් මෙන්න මේ හිතමුකෝ. දැන් අපි හිතනවා දැන් අස්ථියක් හැදුනට පස්සේ ඒක හැදුනමයි ඒක ස්ථිරම මේ විදිහට තියෙනවා කියලා. ඇත්තට මෙහෙම දෙයක් නැහැ. අස්ථිය දවසින් දවස අලුත් වෙනවා. අපේ ඇඟ ඇතුලේ තියෙන අස්ථි දවසින් දවස අලුත් වෙනවා. ඒක වෙන්නේ කොහොමද? අස්ථි පටක ඇතුලේ තියෙනවා සෛල වර්ග දෙකක්. එක සෛලයක් අස්ථි කාදනය කරනවා. හරිද? අස්ථි කාදක සෛල කියලා තමයි මේවට කියන්නේ. ඒක නෝට් එකේ නෑ. රයිට්? තව සෛල වර්ගයක් තියෙනවා අස්ථිය ජනනය කරනවා. අපි ඒකට කියනවා අස්ථි ජනක සෛල කියලා. ඉතින් ඔස්ටියෝක්ලාස්ට්, ඔස්ටියෝබ්ලාස්ට් කියලා කියන සෛල වර්ග දෙක තමයි අස්ථි පටකයේ ඉන්නේ. එක සෛල වර්ගයක් කරන්නේ අස්ථිය කාදනය කර රුධිරයට කැල්සියම් නිදහස් කරනවා. මේ කැල්සියම් ගිහිල්ලා මාංශ පේශීන් වල ක්‍රියාකාරීත්වයට උදව් වෙනවා. හරිද? එතකොට තව අස්ථියක් කරන්නේ රුධිරයේ වැඩිපුර කැල්සියම්. තව සෛලයක් කරන්නේ සෛල වර්ගයක් ඔස්ටිබ්ලාස්ට් කියලා අස්ථි ජනක සෛල. රුධිරයේ කැල්සියම් වැඩි වෙලාවට එයා කරන්නේ අස්ථිය තව කැල්සියම් අයන තන්පත් කර අස්ථිය තර කරලා අස්ථිය ශක්තිමත් කරනවා. Right? There is two different mechanisms in this bone.
right? Two different cells we call osteoclast, which is capable of dissolve the bone and release the calcium particles to the bloodstream, and those calcium are going to the to assist the muscle movements, right? And there is another cell type we call osteoblast. They can thicken the bones by depositing excess calcium in the blood to the skeletal system, right? ඉතින් ඔන්න ඔය වගේ අස්තියක් නිතිපතා අලුත් වෙවි තමයි තියෙන්නේ. අලුත් වෙනවා, ඒක ගැලවෙනවා, ආයෙ හැදෙනවා, මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔය සමබරතාවය පවත්වා ගන්න අපි කැල්සියම් සහිත ආහාර ගන්න ඕනේ. දැන් වැඩිහිටියන්ගේ ප්‍රශ්නේ වෙන්නේ මොකද්ද? වැඩිහිටි වයසටපත් වෙද්දී විශේෂයෙන්ම කාන්තාවන්ගේ සාමාන්‍යයෙන් ආර්තව හරණයත් එක්ක අවුරුදු 45 50 අතර සිද්ධ වෙන ඩිම්බ මෝචන ක්‍රියාවලිය නතර වෙන තත්ත්වයක්. ඉතින් මේ ආර්තව හරණයත් එක්ක මෙයාලගේ තියෙන හෝමෝනමය වෙනස්කම් නිසා අස්ති ජනක සෛලවල ක්‍රියාවලිය, එතන ඊස්ට්‍රජන් අඩු වෙනවා. ඊස්ට්‍රජන් අඩු වෙන එකත් එක්ක අස්ති ජනක සෛලවල ක්‍රියාවලිය පහුබහිනවා. ඒ කියන්නේ අස්ති අර ලේවල කැල්සියම් අයන වැඩිපුර තියෙන වෙලාවට ඒව අරගෙන අස්තිය තැම්පත් කරලා අස්තිය තර කරන අස්ති ජනක සෛලවල ක්‍රියාවලිය වයසත් එක්ක අඩු වෙනවා. හැබැයි අස්ති කාදකවල ක්‍රියාවලිය අඩු වෙන්නේ නැහැ. ඉතින් බලන්න සාමාන්‍යයෙන් ওই ආර්තහාරණින් හෝමෝන අසමතුලිතතාවයක් වුණාට පස්සේ අස්ති ජනක සෛලවල ක්‍රියාවලිය අඩු වෙනවත් එක්ක මෙයාලගේ අස්ති කාදක සෛල සාමාන්‍ය විදිහටම ක්‍රියාත්මක වෙවි යන නිසා අස්ති පටකයේ එන්න දුර්වල වෙනවා. ඔන්න ඔය වගේ කෙනෙක්ගේ අස්ති ලේසියෙන් බිඳී යාමකට ලක් වෙන්න පුළුවන්. හරිද? අපි ඔය ඔස්ටියෝපොරෝසිස් කියලා හඳුන්වන්නේ ඔන්න ඔය රෝගී තත්ත්වය. right? ඉතින් ඔන්න ඔය වගේ වෙනස්කම් වලට වයසත් එක්ක පත් වෙනවා. හැබැයි ඉතින් අපිට මේ වළක්වා ගන්න ආර්තවහරණය වළක්වන්න බෑනේ. ඒක සාමාන්‍යයෙන් ඇඟේ සිද්ධ වෙන ක්‍රියාවලියක්. right? ඒක සාමාන්‍ය ශාරීරික ක්‍රියාවලියක්. ඉතින් ඒ ක්‍රියාවලිය නවත්තන්න අපිට බෑ. ඒතර අපිට කරන්න පුළුවන් මෙයාට හොඳට කැල්සියම් සප්ලිමන්ටේෂන් එකක් දෙන්න. right? ඔය කැල්සඩී කියලා තියෙනවා. ඉතින් කොහොම කරත් මම මේ හැම දෙයක්ම එකපාර කියනව නෙමෙයි. මේ දේවල් අතර තියෙන සම්බන්ධතාවය තමයි ඔයාලට පෙන්වන්නේ. right? I'm not going to explain everything in one topic, right? But I want to focus for the connections between the factors, right? Factors affecting the movement and factors affecting the bones and the strength, right? And the aging, how it is affecting for the aging process, right? Aging process, how it is affecting for the movements of the relevant person, likewise, right? I think වයසට යද්දී ඔන්නෝම අස්ති දුර්වල වෙන්න පුළුවන්. ඉතින් ලේසියෙන් අස්ති බිඳී යාමකටපත් වෙන්න පුළුවන් විශේෂයෙන් කාන්තාවන්. right? ඉතින් ඒ කාරණෙත් එක්ක අස්ති පද්ධතිය ශක්තිමත්ව තියාගත්තොත් තමයි මෙයාගේ චලනයන් හොඳට වෙන්නේ. චලනයන් හොඳට වුණොත් තමයි මෙයා ස්වාධීන වෙන්නේ. ස්වාධීන වුණොත් තමයි මෙයාගේ සෞඛ්‍ය මට්ටම අපිට වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ හැම එකින් එකට මේ දේවල් එකට සම්බන්ධයි. ඉතින් තවත් කාරණයක් මම මෙතෙන්දි කියන්න කැමතියි. ඒ තමයි පෝෂණයට අදාළ ප්‍රශ්නයක්. අපි කොච්චර කැල්සියම් සහිත ආහාර ගත්තත් කැල්සියම් ශරීරයට උරා ගන්න නම් අපේ ඇඟේ විටමින් D තියෙන්න ඕන. වයිටමින් D කියන විටමින් එක ඇඟේ තියෙනවා නම් තමයි කැල්සියම් ඇඟට උරා ගන්න. එහෙම නැතුව දැන් හිතන්න කවුරු හරි ගිහිල්ලා ડોක්ටර් කෙනෙක්ට කියනවා මගේ මේ සන්ධිපත් වේදනාවක් තියෙනවා. ඉතින් වෛද්‍යවරයා චෙක් කරලා බලලා කැල්සියම් ලෙවල් එක බලනවා. ලෙවල් කැල්සියම් ලෙවල් එක අඩුයි කියලා හොයාගන්න. ඉතින් කැල්සියම් ලෙවල් එක වැඩි කරන්න ඕන කරන බෙහෙත් වර්ග සහ ආහාර වර්ග වෛද්‍යවරයා නිර්දේශ කරනවා. නමුත් මාසෙකට විතර පස්සේ ආදාළ රෝගියා ගිහිල්ලා කියනවා මේ තාමත් ඒක හොඳ වුණේ නැහැ මම කැල්සියම් ගන්නවා. ඔව්. එතෙන්දි ප්‍රශ්නේ තියෙන්නේ කැල්සියම් වල නෙමෙයි. මෙයා කැල්සියම් ගන්නවා. හැබැයි වැඩේ තියෙන්නේ ඒ ගන්න කැල්සියම් ටික ශරීරයට උරා ගන්නේ නැහැ. තේරුණාද? දැන් එහෙම දෙයක් වෙන්න නම් මෙයාගේ ඇඟේ විටමින් D තියෙන්න ඕනේ. ඒතර විටමින් D නැති වුණොත් කොච්චර කැල්සියම් සහිත ආහාර ගත්තත් ඒව උරා ගන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ එකින් එකට හැමදේම සම්බන්ධයි, right? When if it is lack of vitamin D in our bloodstream, the gut is not going to absorb the calcium ions.
That's a basic biological fact. ඉතින් ඔයාලා අහලා ඇති විටමින් C තියෙනවා නම් තමයි යකඩ උරා ගන්න කියලා. ඉතින් ඒ වගේ සරල දෙයක් තමයි මේ විටමින් D තියෙනවා නම් තමයි කැල්සියම් උරා ගන්න එඟට ආහාර වලින්. right? ඉතින් ඔන්න ඔය වගේ මේ පාඩමට ගොඩක් දේවල් ඉතින් සම්බන්ධ වෙනවා. ඇත්තටම මේක කියන්නේ පොසිෂන්ස් ගැන විතරක් නෙමෙයි. මේකේ කෙනෙක්ගේ චලනයට බලපාන හැම දෙයක්ම අපි කතා කරනවා. right? ඒකට ඒ දේවල් එකින් එකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා caregiver කෙනෙක්ට දල අයිඩියා එකක් තියෙනවා. දැන් අද පාඩමට ඇවිල්ලා නැති අයට අපරාධයි. right? okay. දැන් මම පැහැදිලි කරපු ටික තේරුණාද? ඔව් සර්. ඔව් සර්. What ඉෂානි තේරුණා සර්. ප්‍රසාද් right Prasad, are you there? log වෙලා ඉන්නවනම් ප්‍රශ්න අහද්දී answers දෙන්න ඕන right okay ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ සම්බන්ධතාවය තියෙන්නේ හරි අපි බලමු ඊළඟ ස්ලයිඩ් එකේ මොකක්ද කියන්නේ regulation of movements ඒ කියන්නේ චලනයන් සිදු වෙන හැටි regulation of movements ඉතින් මෙතෙන්දී මම අර කිව්වත් වගේ මම අර කිව්වා වගේ අස්ථි තියෙනවා පේශි තියෙනවා අස්ථි තියෙනවා පේශි තියෙනවා ඉතින් how to regulation of movements skeletal system the skeleton provides attachment for muscles and ligaments it is made up of 4 types of bones long bones right short bones flat bones and irregular bones right ඉතින් මූලික වශයෙන්ම කියනවා නම් අපේ ශරීරයේ අස්ථි වර්ග 4ක් තියෙනවා right there is 4 types of bones in our body long bones දිගු අස්ථි හරිද ඇත්තටම අපේ උසට බලපාන්නේ මෙන්න මේ දිගු අස්ථි ඉතින් මේ දිගු අස්ථි තමයි ඇත්තටම ටිකක් ශක්තිමත් භාවයෙන් වැඩි බරෙන් වැඩි අස්ථි තමයි දිගු අස්ථි ඉතින් සාමාන්‍යයෙන් ඔන්න මම මේ මෙතන කර්ස් එකෙන් පෙන්නන අස්ථිය ඔය බයිසෙප් මසල් එකට යටින් තියෙන අස්ථිය නැත්නම් අපේ උරහිසත් වැලමිටත් අතර තියෙන කොටසේ තියෙන අස්ථිය බලන්න හියුමරස් ඒක දිගු අස්ථියක් ඉතින් වැලමිටත් මැණික් කටුවත් අතර තියෙන අස්ථි දෙක බලන්න එකක් රේඩියස් අනිත් එක අල්නා ඒව දිගු අස්ථි ඊළඟට උකුල් ඇටයත් දනිස්සත් අතර තියෙන ෆීමර් කියන අස්ථිය බලන්න ඒක තමයි ශරීරයේ තියෙන ලොකුම අස්ථිය සිංහලෙන් කියනවා අපි ඌර්වාස්ථිය කියලා ඇඟේ තියෙන ලොකුම අස්ථිය right ඊට පස්සේ දනිස්සත් පාදයේ මැණික් කටුවත් අතර අස්ථි දෙකක් තියෙනවා ටිබියා පියුබියුලා කියලා ඉතින් ඒවා තමයි ඇඟේ තියෙන දිගු අස්ථි විදියට අපි හඳුන්වන්නේ හරිද දිගු අස්ථි ඊළඟට short bones කෙටි අස්ථි තමයි ඔය අතේ ඇඟිලි වල තියෙන්නේ right ඒ වගේ තැන් වල කෙටි අස්ථි තියෙනවා ඊට පස්සේ flat bones flat නැත්නම් පැතලි අස්ථි තමයි ඔය clavicle එකට පිටිපස්සෙන් තියෙන්නේ කියන්නේ අර උරපතු කියලා right ඒව ඊට පස්සේ pelvis එක ශ්‍රෝණිය හැදිලා තියෙන උකුල් අස්ථිය right flat bones ඊළඟට irregular bones කිසිම හැඩයක් නැතුව හැදිලා තියෙන නැත්නම් ඔය හිස් කබලේ තනින් තියෙන අස්ථි වගේ දේවල් irregular bones විදිහට දාන්න පුළුවන් හැඩයක් නැතුව හැදිච්ච අස්ථි විදිහට right ඉතින් ඔන්න ඔය වගේ එක වර්ගවල නැත්නම් වර්ග 4ක අස්ථි එකතු වෙලා තමයි අපේ අස්ථි පද්ධතිය හදලා තියෙන්නේ right joints ඊළඟට තියෙනවා සංධි joints are the connections between bones ඇත්තටම සංධි තමයි අස්ථි අතර තියෙන සම්බන්ධතාවය පවත්වාගෙන යන්නේ අස්ථි දෙකක් එකිනෙකට ගැට ගහලා තියාගන්නේ සංධියක joint එකක
ligaments කියලා කියන්නේ මොනවද? ligaments කියලා කියන්නේ මේ අස්ථි කොටස් දෙක එකට ගැට ගහලා තියාගන්න joint එකට හයියට ගැට ගහලා තියාගෙන ඉන්න අර සුදු පාට තන්තු වගේ කොටස් අපි කණ්ඩරා කියලා සිංහලෙන් කියනවා. right? Ligaments are white, shiny, flexible bands of fibrous tissue binding joints together and connecting bones and cartilages. ඊළඟට tendons. right? එකට යන වචනයක් තමයි මේ ligament tendon කියලා කියන්නේ. right? ඔයාලා අහලා ඇති tissue එකක් ඉරුණා. right? tissue එකක් ගියා. ligament එකක් ඉරලා. tendon එකක් ඉරිලා. right? ඔන්න ඔය තමයි tendon. බලන්න tendons කියන්නේ මොනවද? Tendons are white glistering fibrous bands of tissue that connect muscle to bone. ඔන්න ligament එකක් කියලා කියන්නේ අස්තියක් අස්තියකට සම්බන්ධ කරන දෙයක්. tendon එකක් කියලා කියන්නේ මාංශ පේශිය අස්තියට සම්බන්ධ කරන කොටස. right? දැන් ඔයාලා chicken කනවා කියලා හිතන්නකෝ. chicken වල drum stick එකක් ගත්තට පස්සේ ඔයාලට ligament කෙසේ වෙතත් tendons නම් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මස් කොටස අස්තියට සම්බන්ධ වෙන තැන තියෙන සුදු පාට කෑල්ල කාටිලේජ් එක නෙමෙයි මාංශ පේශියේ අවසානයේ තියෙන අන්න එක තමයි ටෙන්ඩන් එක කියලා කියන්නේ. ඉතින් ඔය ටෙන්ඩන් ඉරී යනවා ලිගමන්ට් ඉරී යාම ඔන්න ඔය වගේ ආබාධ තියෙනවා. නමුත් ඔය ඔක්කොම එකක් නෙමෙයි. දැන් සාමාන්‍යයෙන් ව්‍යවහාරයේ කියන්නේ ටිෂු එකක් ගියා කියලා. ඇත්තටම මොන ටිෂු එකද? පේශියක් සාමාන්‍යයෙන් ඉරී යන්නේ නැහැ. ලේසියෙන් ඉරී යන්න පුළුවන් ඔය ලිගමන්ට් එකක් නැත්නම් ටෙන්ඩන් එක. right? බලන්න cartilage. Cartilage is supporting connective tissue located chiefly in the joints and thorax. right? ඇත්තටම cartilage එකක් කියලා කියන්නේ මම පෙන්නන්නම් අස්තියේ කෙළවර සංදියක් ආසන්නයේ අස්ති දෙක කෙළවර තියෙන view වලට. right? Joints, ligament, tendons and cartilage facilitate strength and flexibility of the skeleton. ඉතින් ඇත්තටම අස්ති වලට විතරක් තනියම නැමෙන්න කරන්න බෑ. ඒවට ඕන කරනවා සංදි, ligament, tendon, cartilage. ඔය වගේ දේවල් තෝරන වෙනවා. Muscles. Muscles are made of fibers that connect with stimulated by an electrochemical impulses. ඉතින් ඇත්තටම මාංශ පේශීන් වලට තමයි මේව සම්බන්ධ වෙලා තියෙන්නේ. මාංශ පේශීන් මොකද්ද කරන්නේ? ඇකිලෙනවා, දිගහැරෙනවා. කැල්සියම් එකතු වෙලා තමයි මේ වැඩේ වෙන්නේ. ඇකිලෙනවා, දිගහැරෙනවා. ඉතින් සමහර විට හිතන්න මාංශ පේශියකට ඕන කරන කැල්සියම් ප්‍රමාණය හම්බුනේ නැත්තම් මොකද්ද වෙන්නේ? මේ මාංශ පේශියට හරියට ඇකිලෙන්න දිගහැරෙන්න බෑ. කෙන්ඩ පෙරලිච්ච වගේ තත්යකටපත් වෙන්නත් පුළුවන්. ඔන්න ඔය වගේ කාරණා එකිනෙකට සම්බන්ධයි. ඉතින් අර මම එකේ පෙන්වුවේ දැන් අස්ථි පද්ධතියේ තියෙන කැල්සියම් තමයි මාංශ පේශීන් වල චලනයන්ට උදව් වෙන්නේ. right. අපි තව පොඩි දෙයක් බලලා ඉමු. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ ශරීරයේ තියෙන විවිධ වර්ගයේ සංදි. ඒ සංදි වල චලනයන් සිද්ධ වෙන හැටි. ඔයාගේ මුහුණේ රියල් ග්ලෝ එක සැඟවිලා තියෙන බව දන්නවද? බලන්න ඔයාගේ රියල් ග්ලෝ එක ඩෙඩ් ස්කින් සෙල්ස් වලින් සැඟවිලා. Types of synovial joints. Synovial joints are the freely mobile joints in which the articulating surfaces have no direct contact with each other. Ball and socket, where the ball-shaped surface of one rounded bone fits into the cup-like depression of another bone. It permits free movement in numerous axes. For example, the hip joint. Condyloid contains a convex surface which articulates with a concave elliptical cavity. They are also known as ellipsoid joints. For example, metacarpal phalangeal joint, wrist joint. Gliding plane. The articular surfaces are relatively flat, allowing the bones to glide over one another. For example, a acromioclavicular joint, subtalar joint. Hinge.
permits movement in one place, usually flexion and extension. For example, elbow joint, knee joint. Pivot allows for rotation only. It is formed by a central bony pivot. For example, proximal and distal radio-ulnar joints. Saddle, named due to its resemblance to a saddle on a horse's back. It is characterized by opposing articular surfaces with a reciprocal concave-convex shape. For example, carpal-metacarpal joints. Download our app for fast and easy learning. Becoming a real professional is a couple clicks away. right ඒ වාර දැක්කේ සංදි වර්ග කිහිපයක් සහ ඒ සංදීන් වල චලනයන් සිද්ධ වෙන හැටි. දැන් මම මෙතෙන්දි ඔයාලට පෙන්වන්න යන්නේ මුලින්ම සරල රූප සටහනක් පෙන්වන්නම් සංදියක නැත්නම් ජොයින්ට් එකක right ඊළඟට මම මේකේ සංකීර්ණ රූප සටහනක් පෙන්වන්නම්. දැන් බලන්න මෙන්න මේ රූප සටහන. clear වෙනවද බලන්න? yes right. දැන් මෙන්න මේ රූප සටහනේ බලන්න මේ නිල් පාටින් පෙන්නලා තියෙන්නේ කාටිලේජ්. ඒතර මේ තියෙන්නේ අස්තිය. හරිද? අස්තිය කෙලවර කාටිලේජ් එකක් තියෙනවා. මේ අස්තිය කෙලවරත් කාටිලේජ් එකක් තියෙනවා. හැබැයි මේ සංදිය ඇතුලේ right මේ සංදිය ඇතුලේ කාටිලේජ් දෙක එකට වදිනවද? නැහැ. එකට වදිනවද? මෙතන එහෙම එකට ගෑවෙනවා කියලා පේනවද? නෑ නේද? නෑ සර්. right oh very good. ඉතින් අස්තියක මෙන්න මේ sorry සංදියක මෙන්න මේ අස්ති කොටස් දෙක එකට ගෑවෙන්නේ නැහැ. කාටිලේජ් දෙක එකට ගෑවෙන්නේ නැහැ. එකට ගෑවුනොත් මොකද්ද වෙන්නේ? කාටිලේජ් ගෙවී යාමට ලක් වෙනවා. හරිද? ඒතර ගෑවෙන්නේ නැති වෙන්නේ කොහොමද? ගෑවෙන්නේ නැති වෙන්න මෙන්න මේ ජොයින්ට් කැවිටි එකක් තියෙනවා. ජොයින්ට් කැවිටි එකේ තියෙනවා සයිනෝවියල් ෆ්ලුයිඩ් කියලා නැත්නම් ඔය සංදි තරලය කියන මොකක් හරි දියරයක්. හරිද? ඒ දියරය තියෙන නිසා තමයි මේ අස්ති කොටස් දෙක නැත්නම් මේ කාට්ලේජ් දෙක එකට ගෑවෙන්නේ නැත්තේ. ඒතර මේ දියරේ එහෙම ලේසියෙන් තියෙන්නේ නැහැ නේ. මේක වට කරගෙන තියෙන ආටිකියුලර් කැප්සියුල් නැත්නම් සංදි කවචය කියලා එකක් ඔන්නෝකින් වහගෙන තමයි තියෙන්නේ. right? ඉතින් ඔන්න ඔහම සංදිය දෙපැත්තෙන් කැප්සියුල් එකකින් වට කරගෙන වටේටම ඒක ඇතුලේ තරලයක් නැත්නම් දියරයක් තියෙන නිසා තමයි මේ කාටිලේජ් දෙක එකට ගෑවෙන්නේ නැත්තේ. right? articular cartilage both side right it located both side end of the bones but it not direct contact because of the synovial fluid inside the joint capsule right. ඉතින් මම ඊළඟට ඔයාලට පෙන්නන්නම් මේකේ සංකීර්ණ රූපස. right මේ රූප සටහන බලන්නකෝ. දැන් අර කලින් පෙන්නුවට වඩා ටිකක් සංකීර්ණයි. අස්ති දෙක තියෙනවා. අස්ති දෙක කෙලවර කාටිලේජ් දෙක තියෙනවා. ඊට පස්සේ බලන්න ඒ කාටිලේජ් අතර සම්බන්ධ නැත්නම් මේ අස්ති දෙක අතර සම්බන්ධතාවය ගොඩනගාගෙන තියෙනවා anterior ligament එක කියලා. ligament එකකින් බලන්න මේ ligament එකක් තමයි මේ තියෙන්නේ.
මම කර්සර් එකෙන් පෙන්නන්නම්. මේ තියෙන ලිගමන්ට් එක. මේ බෝන් එකයි මේ කාටිලේජ් එකයි මේ පල්ලෙහා බෝන් එකයි කාටිලේජ් එකයි අතර සම්බන්ධතාවය තියාගෙන යන ලිගමන්ට් එක. ඉතින් මේ ලිගමන්ට් එක නිසා මේ සංදිය ඈත් වෙන්නෙත් නැහැ. එහා පැත්තෙනුත් ඒ වගේ පොඩි ලිගමන්ට් එකක් තියෙනවා. right? ඉතින් මේ ලිගමන්ට් එක අර තරලයේ ගිල්ල තමයි තියෙන්නේ. ඊට පස්සේ බලන්න මේ උඩ යන්තම් පේන්නේ පේශි කොටස. මේ තියෙන්නේ පේශි කොටස. හරිද? මේ පේශිය ඇවිල්ලා මේ සංදියට සම්බන්ධ වෙන්නේ ටෙන්ඩන් එකකින්. දැක්කනේ ටෙන්ඩන් එක. ඉතින් කාටිලේජ් බෝන් එක තියෙනවා, අස්තිය තියෙනවා, කාටිලේජ් තියෙනවා, ලිගමන්ට් තියෙනවා, ටෙන්ඩන් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් දේවල් එකතු වෙලා තමයි සංදියක් හැඩ ගැහිලා තියෙන්නේ, හැඩ හැදිලා තියෙන්නේ. හරිද? ඉතින් සංදි වලට සමහරලාට රෝගී තත්ත්ව හැදෙනවා. right? සංදි වලට ලක් වෙන ප්‍රදාහ තත්ත්ව අපි හඳුන්වනවා ආර්ත්‍රයිටිස් කියලා. දැන් බලන්න මේ රූප සටහන අනුව මේ තියෙන්නේ සෞඛ්‍ය සම්පන්න සංදියක්, හෙල්දි ජොයින්ට් එකක්. right? ඉතින් මේ තියෙන්නේ ඔස්ටියෝආතරයිටිස් කියන රෝගී තත්ත්වය හැදිච්ච කෙනෙක්ගේ සංදියක්. බලන්න එයාගේ කාටිලේජ් ගෙවි යාමට ලක් වෙලා. හේතුව ඒක ඇතුලේ තියෙන තරලය අඩු වෙලා. ඒ දියරේ අඩු නිසා මේ අස්ථි දෙක එකට වැදිලා කාටිලේජ් ගෙවි යාමට ලක් වෙලා. හරිද? ඉතින් මේ තත්ත්වය තවත් දරුණු වුණොත් රුමැටොයිඩ් ආතරයිටිස් තත්ත්වයටපත් වෙනවා. මෙහෙම වුණොත් කාටිලේජ් ඇත්තෙම නැහැ. අස්ථි දෙක එකට වදින්න ගන්නවා. අස්ථි දෙකට හැප්පෙන්න ගන්නවා. ඉතින් කාටිලේජ් නැති නිසා මෙතන රුධිර වහනයක් ඇති වෙලා මේ සංදියම රුධිරයෙන් පිරීලා ඉදිමීමට ලක් වෙනවා. ඉතින් එහෙම වුණොත් මොකද්ද කරන්න වෙන්නේ? සංදිය ගලවලා ආටිෆිෂල් ජොයින්ට් එකක් දාන්න වෙන නැත්නම් රීප්ලේස්මන්ට් එකකට ජොයින්ට් රීප්ලේස්මන්ට් එකකට යන්න වෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් වයසත් එක්ක රෝගීන්ට ඇති වෙන තත්ත්වයක්. මේ ආතරයිටිස් කියලා කියන්නේ. බලන්නකෝ මේ ආතරයිටිස් හැදිච්ච පුද්ගලයෙක්ගේ ඇඟිලි වලට වෙලා තියෙන දේවල්. ඔයාලා දැකලා ඇති වයසක අය මොන ඔය වගේ ඉන්න. මේ ආතරයිටිස්. හරිද? සංදි ප්‍රදාහයට තමයි සංදි ප්‍රදාහයට ලක් වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ රෝගී තත්ත්වයක් සාමාන්‍යයෙන් ඇති වෙන්න පුළුවන් ඕන කෙනෙක්ට. ඉතින් කොහොමද මේක මැනේජ් කරගන්න ඕන? ඇත්තටම නේ සරල කතාවක් මම මෙතෙන්දී ඔයාලට කියන්න. ඒක තමයි. හිතන්න මේ ආතරයිටිස් කියන එකට තියෙන ට්‍රීට්මන්ට් ගොඩක් ලිමිටඩ්. ඇත්තටම කරන්න තියෙන්නේ බෙඩ් රෙස්ට්, පේෂන්ට්ව රෙස්ට් කරවන එක. එතකොට ස්වාභාවිකවම කාටිලේජ් හැදෙනවා පොඩි කාලයක් දුන්නට පස්සේ. ඉතින් ඊට අදාළ නියුට්‍රිෂන් පාර්ට් එක අපි දෙන්න ඕන. හැබැයි ආතරයිටිස් කියලා කියන්නේ ඉතා වේදනා සහිත රෝගී තත්ත්වයක් නිසා වෛද්‍යවරු රෝගියාට නිර්දේශ කරන පේන් කිලර්ස්. පේන් කිලර්ස් ගත්තට පස්සේ මොකද්ද වෙන්නේ? රෝගියාට වේදනාවක් නැතු වෙනවා. ඉතින් මොකද්ද කරන්නේ? මෙයා බෙඩ් රෙස්ට් කරන එක පැත්තක තියලා ඔන්න ඉදලා අරන් අතු ගන්න, කොස් අරන් අතු ගන්න යනවා, තනකොළ සුද්ධ කරන්න යනවා. ඊට පස්සේ අර වේදනානාශක ಔಷಧයේ ඉෆෙක්ට් එක අඩු වෙගෙන යද්දි ඔන්න එනවා වේදනාව දෙගුණ තෙගුණ වෙලා. ඉතින් ආයෙ අර එකක් බොනවා, ආයෙ අර විදිහට වැඩ කරනවා. කවදාවත් හොඳ වෙනවද? නැහැ. ඒ පේෂන්ට්ලට අපි කියලා යවන්නේ ඔයාලා රෙස්ට් කරන්න ඕනේ. මේ වේදනානාශක ඖෂධ දෙන්නේ නිදා ගන්න සහනයක්. නමුත් එයාලා මොකද්ද කරන්නේ? ඒක බීලා තව වැඩ කරනවා. ඉතින් තව තත්ත්වය දරුණු වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි මේ සුහුරු වෙලා ඉන්න රටාව. ඉතින් අපි මේක අවබෝධ කරගන්න. කෙයා ගිවර්ස්ලා විදියට කොතනද ප්‍රශ්නේ තියෙන්නේ කියන එක. ඇත්තටම මේ වගේ කෙනෙක් රෙස්ට් කරන්නේ නැතුව එයා වේදනානාශක ඖෂධ වලින් බෙහෙත් බීලා දැන් හොඳයි කියලා හිතාගෙන වැඩ කරනවා නම් එයාගේ සංදිය ගලවලා අලුතෙන් යකඩ එකක් දාන තත්ත්වයට නැත්නම් ජොයින්ට් රීප්ලේස්මන්ට් එකකට යන තැනටම එයා ඒක වර්ස් කරගන්න පුළුවන්. ඒ නොදැනුවත්කම. right? Okay. Let's move into the lesson. ඉතින් importance of activities. ඉතින් මෙතෙන්දි කතා කරන්නේ චලනයන්ගේ වැදගත්කම. ඇත්තටම හරිද? චලනයක් සිද්ධ වෙද්දී මම කිව්වා කෙනෙක්ට ස්වාධීනව චලනය වෙන්න පුළුවන් නම් එයාගේ ස්වාධීනත්වය තමයි එතන තියෙන්නේ. right? එයා ඉන්ඩිපෙන්ඩන්ස් කියන එක. ඉතින් එහෙම චලනය වීම වැදගත් වෙන්නේ කොහාටද? right? මොනවද ඒකේ තියෙන වැදගත්කම? increase muscle strength. ඔව්.
කෙනෙක් ක්‍රියාත්මක වෙන්න එයාගේ මාංශ පේශීන් වල ශක්තිමත් භාවය වැඩි වෙනවා right ඊළඟට maintains body flexibility ශරීරයේ තියෙන flexible ගතිය වැඩි වෙනවා improves respiratory functions බලන්න ශ්වසන හැකියාව වැඩි වෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක් හොඳට එක්සර්සයිස් කරනවා නම් එයාට ශ්වසන රෝග වැළඳීමේ අවදානම අඩුයි. ඇත්තටම දැන් මෙතෙන්දි තව දෙයක් තියෙනවා. ඔයාලා අහලා තියෙයි වීස් එක නැත්නම් ඇදුම කියන රෝගී තත්ත්වය. මේ ඇදුම කියන රෝගී තත්ත්වයට ඇත්තටම beneficial swimming කියන එක්සර්සයිස් එක. right? ඒ කියන්නේ හතියට ඇදුමට පීනන එක තරම් හොඳ ව්‍යායාමයක් තවත් නැහැ. ඒ කියන්නේ පීනන එක තරම් හොඳ ට්‍රීට්මන්ට් එකකුත් නැහැ. ඇත්තටම වීස් එක තියෙන කෙනෙක්ට සතියක් විතර එක දිගට පීනන්න කියන්නේ. ආයි වීස් එක මාස ගානකට එන්නේ නැහැ. ඒ තරම් ඉෆෙක්ටිව් ට්‍රීට්මන්ට් එකක් තමයි මේ එක්සර්සයිස් කියන්නේ. right? සමහර අය හිතාගෙන ඉන්නවා gedara වැඩ කරන ටික, gedara උයන පිහන ටික නැත්තම් gedara දොරේ වැඩපළ ටික කරන එක එක්සර්සයිස් එකක්. ඇත්තටම එක්සර්සයිස් එකක අර්ථ දෙකකින්. දැන් ඇත්තටම එක්සර්සයිස් එකක් නෙමෙයි ඒක. සාමාන්‍යයෙන් ඕනම පුද්ගලයෙක් මොකක් හරි ක්‍රියාවලියක යෙදෙනවා නම් විනාඩි 10 ඉක්මවා අපිට පුළුවන් අන්න ඒක එක්සර්සයිස් එකක් විදිහට සලකන්න. හැබැයි එයාගේ හෘද ස්පන්දන වේගය වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ ඕනම පුද්ගලයෙක් තමන්ගේ හෘද ස්පන්දන වේගය යම් තරමකින් හරි වැඩි වෙන විදිහේ ක්‍රියාකාරකමක විනාඩි 10කට වඩා එක දිගට නිරත වෙනවා නම් අන්න ඒක තමයි එක්සර්සයිස් එකක් කියන්නේ. ඔව්. පොල් ගානක එක්සර්සයිස් එකක් වෙන්න පුළුවන් විනාඩි 15ක් විතර පොල් ගහනවා එක දිගට නවත්තන්න නැතුව. අතු ගානක එක්සර්සයිස් එකක් වෙන්නේ විනාඩි 15ක් විතර එක දිගට අතු ගන්නවා නවත්තන්න නැතුව. right නමුත් අපි ගෙදර දොරක වැඩක් කරද්දී එහෙම නෑ විනාඩි 5න් 10න් පොඩි දා අතු ගන්නවා විනාඩි 10න් විනාඩි 10ක් යන කලින් අතු ගන්නවා. එතකොට ඒක ව්‍යායාමයක් වෙලා නෑ. ඒක නිකම්ම ඇක්ටිවිටි එකක් විතරයි. ඉතින් ව්‍යායාමයක් නෙවෙයි. ඉතින් ඒ නිසා ගොඩක් අය වරදවල වටහා ගන්නවා මේ රැකියාවේ තියෙන වැඩ ටික කරන එක, ගෙදර දොරේ වැඩ ටික කරන එක ව්‍යායාම. නෑ. ඒවා ව්‍යායාම ගණයට දාලා සලකන්න බෑ. ව්‍යායාමයක් කියන්නේ තමන්ගේ හෘද ස්පන්දන වේගය වැඩි වෙන විදියට විනාඩි 10කට වඩා කරන ක්‍රියාකාරක. අඛණ්ඩව කරන ක්‍රියාකාරක. බලන්න. prevents pooling of fluids in the lungs, right? ඉතින් කෙනෙක් චලනය වෙන්න එයාගේ පෙනහළු වල තරල ගොඩ ගැහෙන එක අඩු වෙනවා. කියන්නේ එක විදිහකින් කියනවා නම් එයාගේ ශ්වසන ක්‍රියාකාරීත්වය තව තවත් පහසුයි. right? improve circulation. චලනය වෙන්න එයාගේ රුධිර සංසරණය improve වෙනවා. helps maintain healthy skin. ශරීරයට නැත්නම් සෞඛ්‍ය සම්පන්න හමක් චර්මයක් පවත්වා ගන්න චලනය වීම උදව් වෙනවා. promotes effective elimination. මේ ගොඩක් වැදගත් දෙයක් තමයි අපේ බහිස්රාවී කටයුතු නැත්නම් මල පහ පිට කිරීමේ ක්‍රියාවලියට මේ චලනය වීම උදව් වෙනවා. ඇත්තටම ඇඳක ඉන්න කෙනෙක්ට ඇඳකට සීමා වෙලා හාන්සි වෙලා ඉන්න කෙනෙක්ට වඩා හොඳට ක්‍රියාකාරීව චලනය වෙන කෙනෙක්ට මල පහ පිට වෙන සම්බන්ධ ගැටලු අඩුයි. ගැටලු නැහැ. හේතුව මෙයාලගේ චලනයන් එක මෙයාලගේ ආහාර ජීර්ණ පද්ධතිය හොඳට ක්‍රියාත්මක වෙනවා. ඇතුලෙන් හොඳට සංකෝචනය වෙනවා, විස්තරණය වෙනවා. ඒවත් එක්ක හොඳට ආහාර ජීර්ණය කරගන්න පුළුවන් වගේම මල පහ පිට කරන්නත් පහසුයි. නමුත් අනිත් පැත්තෙන් හිතන්න චලනය අඩු කෙනෙක්ගේ ආහාර ජීර්ණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය අඩුයි. ඒතර එයාගේ මල පහ පිටවීමත් අඩුයි. මල පහ පිට වෙන එයාට දැනෙන පහසු ගතිය අඩුයි. ඉතින් එතකොට එයාට මානසිකවත් ඒක බලපාන. ඉතින් චලනය කියලා කියන්නේ හැම පැත්තකින්ම කොහාට හරි සෞඛ්‍යයට කෙලින්ම සම්බන්ධතාවයක් තියෙන දෙයක්. ඊළඟට relieve stress. කෙනෙක් ව්‍යායාමයක නිරත වෙනවා නම් ශාරීරික ක්‍රියාකාරකමක් කරනවා නම් ඒ කෙනාගේ ආතතිය අඩු වෙලා යනවා. relieve stress. ඊළඟට බලන්න factors for limited activity. right? කෙනෙක්ගේ චලනය සීමා වෙන්න හේතු වෙන කාරණා මොනවද? What are the factors that can limited activity? Right? Conditions present at birth. උපතේදී
ගේන ආබාධ. උපතේදී ගේන ආබාධ මොනවද? cerebral palsy, multiple sclerosis, epilepsy, clubfoot. අපි බලමු එකින් එක මොනවද කියලා. cerebral palsy. cerebral palsy කියන රෝගී තත්ත්වය උපතේදීම ගේන රෝගී තත්ත්වයක්. ඉතින් ඒ වගේ බබාලට ඇත්තටම සාමාන්‍ය දරුවන්ට වගේ චලනය වෙන්න බෑ. එයාලට assistive devices එක තමයි චලනය වෙන්න පුළුවන්. එයාලගේ ස්නායු පද්ධතියේ තියෙන ආබාධයක් නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. ඒක උපත් ආබාධය. right? cerebral palsy. right? මේ වගේ රෝගී තත්ත්වයක් cerebral palsy කියලා කියන්නේ. ඉතින් ඒකට යම් තාක් දුරකට කරන්න පුළුවන් ට්‍රීට්මන්ට් තියෙනවා. සමහර ලාවට ඒවා ඉෆෙක්ටිව් වෙනවා. නමුත් ඩිසීස් කන්ඩිෂන් එකත් එක්ක ඉෆෙක්ටිව් වෙන එක තීරණය වෙනවා ඉෆෙක්ටිව් වෙන රේන්ජ් එක. ඊළඟට බලන්න මල්ටිපල් ස්ක්ලෙරෝසිස්. මල්ටිපල් ස්ක්ලෙරෝසිස් කියලා කියන්නේ මේ ඇතරොස්ක්ලෙරෝසිස් වගේ නෙමෙයි වෙනස්. ඇතරොස්ක්ලෙරෝසිස් කියලා කියන්නේ නහරවල කොලෙස්ටරෝල් තැන්පත් වෙන එක. මල්ටිපල් ස්ක්ලෙරෝසිස් කියලා කියන්නේ මෙන්න මේ වගේ තත්ත්වයක්. මොළයේ තියෙන ස්නායු සෛල විනාශ වෙනවා. ස්නායු සෛල ඝාතනයට ලක් වෙනවා. එතකොට මෙයාලගේ සංවේදන හරියට ගමන් කරන්නේ නැහැ. මෙයාලගේ ඇත්තටම අස්ථි පද්ධතියක් හොඳයි, පේශි පද්ධතියක් හොඳයි. නමුත් ස්නායු වලින් සිද්ධ වෙන සමායෝජනය හරියට සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අන්න ඒ නිසා මෙයාලට හරියට චලනය වෙන්න බෑ. ඊළඟට බලන්න එපිලෙප්සි. එපිලෙප්සි කියලා කියන්නේ අර ඒකත් ස්නායු පද්ධතියට සම්බන්ධ රෝගී තත්ත්වයක්. මීමැස් මොරේ නැත්නම් අපස්මාරය වගේ නම් වලින් ඔයාලා හඳුන්වනවා. සාමාන්‍යයෙන් මේක අර වැටිලා බිම් වැටිලා ගහිලා සෙම දාලා සිදුවෙන තත්ත්වය. ඉතින් ඒකේ ස්නායු රෝගී තත්ත්වයක් එපිලෙප්සි. ක්ලබ් ෆුට්. ක්ලබ් ෆුට් කියලා කියන්නේ තොන්න ඔය වගේ උපත් ආබාධයක්. මේ මෙයාලගේ කකුල ඇදේට තමයි පිටලා තියෙන්නේ. ක්ලබ් ෆුට් එක. දැන් මේක හදන්න මේවා නම් සර්ජරි කරලා හදනවා. සර්ජරි එකක් කරලා හැදුවොත් ඒ බබාට දිගට හොඳට ඇවිදින්න පුළුවන්. මේ තියෙන මේ වගේ අවස්ථාවක් මේ ක්ලබ් ෆුට්ස් එක්ක ඉපදිච්ච දරුවෙක් සර්ජරි එකක් කරලා හදපු අවස්ථාව. සර්ජරිස් ෆිසියෝതെරපි කරනවා. එහෙම හදන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ක්ලබ් ෆුට් එක හරි ගස්සන්න බැරි වුණොත් කියන්නේ ඒ සම්බන්ධ මෙඩිකල් ඇටෙන්ෂන් දුන්නේ නැත්තම් සර්ජරි කිහිපයක් කළා තමයි ඒක හදන්න ඕන. ඊට අදාළ මෙඩිකල් ඇටෙන්ෂන් එක දුන්නේ නැත්තම් ඒ දරුවා ලොකු වෙන්නේ ඒ ක්ලබ් ෆුට් එකත් එක්ක. ඒතකොට එයා ඇවිදින්න ගන්න මෙන්න මේ විදියට. විකෘති පාද සහිතව තමයි ඇවිදින්න ගන්න. වැඩි වියටපත් වුණාට පස්සේ මේක හදන්න බෑ. ක්ලබ් ෆුට් එක පොඩි කාලේදීම හදන්න ඕන. ඒ තත්ත්වය හඳුනාගෙන නිසි ක්‍රමවේද වලින් හදන්න. මේ තියෙන්නේ අවස්ථා තුනකදී නිවැරදි කරපු අවස්ථා තුනකින් නිවැරදි කරපු ක්ලබ් ෆුට් එකක්. ඉතින් ඒ වගේ උපත් ආබාධ නිසා උපතේදී කියන ආබාධ නිසා කෙනෙක්ගේ චලනයේ සීමා ඇති වෙන්න පුළුවන්. අපි කතා කරේ disease conditions රෝගී තත්ත්ව මොනවද මේ අසනීප තත්ත්ව? ආතරයිටිස්, පැරලයිසිස්, ස්ට්‍රෝක්. මම ඔයාලට ඉස්සෙල්ලා ආතරයිටිස් පෙන්නුවා. පැරලයිසිස් සහ ස්ට්‍රෝක් කියලා කියන්නේ එකට යන රෝගී තත්ත්ව දෙකක්. ඉතින් ආඝාතය නැත්තම් මොළයේ යම් ප්‍රදේශයකට රුධිර සැපයුම නැති වෙලා ඒ ප්‍රදේශයේ මගින් ඒ ප්‍රදේශයේ ස්නායු මිය යාම නිසා ඒ ප්‍රදේශයෙන් පාලනය වෙන ශරීරයේ කොටස මොළෙන් අත්හැරලා දානවා. ඒතර ඒ කොටස චලනය කරන්න බැරුව යනවා. අපි කියනවා ඒ අංශය පණ නැහැ නැත්තම් ඒ පැත්ත පණ නැහැ නැත්තම් අංශ භාගය කියලා. ඉතින් ඒ වගේ දේවල් කෙනෙක්ගේ චලනයට සීමා ඇති කරනවා. disease conditions. ඊළඟට lack of regular exercises movements.
lack of regular exercises movements නිතිපතා ව්‍යායාම චලනය නොමැතිකම. ඇත්තටම කෙනෙක් චලනය වෙන එක නවත්තලා දැම්මොත් මේකත් එක්කම අර එන්ජින් එක ක්‍රියාත්මක වෙන එක අඩු නම් එන්න එයාගේ ක්‍රියාකාරීත්වය පිරිහීමට ලක් වෙනවා. ඉතින් එතකොට ආපහු එයාට යම් කිසි හිතන්නකො හොඳට සෙල්ලම් කර ඉන්න ක්‍රීඩකයෙක් අවුරුද්දක් විතර මෙයා ව්‍යායාම කරේ නැහැ කියලා, ක්‍රීඩාවට යමු නැහැ කියලා. එතකොට එයාට සාමාන්‍ය විදිහට ක්‍රියා කරන්න බැරුව යනවා, ක්‍රීඩා කරන්න බැරුව යනවා. එන්නේ ව්‍යායාම නොමැතිකම. ඊළඟට physical injury fractures නැත්නම් අස්ථි බිඳියම්, ශාරීරික තුවාල, spinal cord injury, amputations වගේ දේවල් නිසා කෙනෙක්ගේ චලනයට බාධා ඇති වෙන්න පුළුවන්. සමහර ඖෂධ වර්ග නිසා චලනයට බාධා ඇති වෙනවා. ගොඩක්ම මත් වෙනා වගේ මත් වෙන නිදිමත ඇති වෙන බෙහෙත් වලින් චලනයට බාධා ඇති වෙනවා. ඉතින් ඇන්ටිසයිකොටික්ස් මානසික රෝගීන්ට දෙන බෙහෙත් වර්ගයක්, ඇන්ටි ડિප්‍රෙසන්ට්ස් විෂාදයට එරෙහිව දෙන බෙහෙත් වර්ගයක්, ඉතින් ඇන්ටි හයිපර්ටෙන්සිව්ස් අධිරුධිර පීඩනයට දෙන බෙහෙත් වර්ගයක්. ඉතින් ওই වගේ බෙහෙත් නිසා ඒ කෙනාට නිදිමත වගේ දේවල් ඇති වෙනවා. ඉතින් ඒකත් එක්ක සම්බරතාවය රඳවා ගන්න බෑ. ඉතින් මේ වගේ patient කෙනෙක් බලන්නේ කොහොමද නිදි එක. චලනය වෙන්න, ඇවිදින්න කරන්න නෙවෙයි. ඊළඟට වයසට අදාළ වෙනස්කම්, age related changes in the system, right? Eyesight. With the age, with the advantage, patient can reduce the vision capacity and the hearing activity as කෙනෙක්ගේ වයසත් එක්ක ඇසීම, පෙනීම වගේ දේවල් අඩු වෙන්න පුළුවන්. ඒක චලනයට බාධා. sense of touch, ස්පර්ශය අඩු වෙන්න පුළුවන්. muscle mass, මාංශ පේශීන් වල ඝනත්වය අඩු වෙන්න පුළුවන්. the nerve system ස්නායු පද්ධතිය පරිහානියට ලක් වෙන්න පුළුවන්. ඉතින් ওই වගේ කාරණා නිසා කෙනෙක්ගේ චලනයට සීමාකාරී තත්ත්ව ඇති වෙන්න පුළුවන්. එහෙම කෙනෙක්ගේ චලනයේ සීමා වුණොත් මොකද වෙන්නේ? Right? What happens when the movements are limited? Right? So we call complications of immobility. ඉතින් දැන් මෙතෙන්දී අපි කතා කරන්න යන්නේ චලනය නොවී ඉන්නවා නම් කෙනෙක්ට ඇති වෙන්න පුළුවන් සංකූලතා මොනවද කියලා. What are the complications of immobility? Right? Every body system is affected. Every body system is affected. ඒ කියන්නේ මුළු ශරීරයේ තියෙන හැම පද්ධතියකටම මේක බලපානවා. සීමා මෙයාගේ චලනය හරියට වෙන්නේ නැත්නම් ඒක සම්පූර්ණ ශරීරයටම බලපානවා. සියලුම පද්ධති වලට මේක බලපානවා. Gastrointestinal. ඒ කියන්නේ ආහාර ජීර්ණ පද්ධතිය, digestive tract එක. මොකද බලන්න. difficulty in passing stool. So constipation කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. මලබද්ධය ඇති වෙන්න පුළුවන්. මොකද මලපහ පිට වෙන එක අපහසු වෙනවා චලනය වෙන්නේ නැති කෙනෙක්. respiratory tract එක බලන්න. respiratory poor respiratory functions, collapse of alveoli, pool in secretions in which can lead to pneumonia. Right? අන්න බලන්න respiratory functions අඩු වෙනවා. ශ්වසන ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. right? පෙනහළු වල තරල ගොඩ ගැහෙන්න ගන්නවා. ඒකත් එක්ක නියුමෝනියා වගේ රෝගී තත්ත්වයක් වෙන්න පටන් ගන්නවා. right? ඉතින් අනිවාර්යයෙන්ම නියුමෝනියාවෙන් වළකින්න ඕන නම් ව්‍යායාම කරන්නම ඕන. cardiovascular changes. right? ඒ කියන්නේ හෘදය සහ රුධිර සංසරණ පද්ධතියට මොන වගේ ප්‍රශ්නද ඇති වෙන්නේ? right? orthostatic hypotension, increased cardiac workload and thrombus formation. ඉතින් ඔන්න ඔය වගේ ප්‍රශ්න ඇති වෙනවා. ඒක තනින් රෝගීට ඒක තන චලනය වෙන එක අඩු වුණොත් මොකද වෙන්නේ? එයාගේ heart එකට එන workload එක වැඩි වෙනවා. heart එක stress වෙනවා. right? ඒකත් එක්කම රුධිර කැටි හැදෙන්න පුළුවන් හැකියාව වැඩි වෙනවා. මේ රුධිර කැටියක් ගිහිල්ලා තුනීනහරයක් අවහිර කරොත් හෘද අබාධයක්, අංශභාගී තත්ත්වයක් වගේ දෙයකට යොමු වෙන්න පුළුවන්. ඒ වගේ සංකීර්ණ තැන් වලට මේ චලනය බලපානවා. musculoskeletal changes, right? ඒ කියන්නේ මාංශ පේශි පද්ධතිය වෙන වෙනස්කම් මොනවද? joint abnormalities, joint contractures and osteoporosis, right? Contractures මම ඉස්සරහට පෙන්නන්නම්. osteoporosis වගේ තත්ත්වයක් වෙන්න පුළුවන්. සන්ධි
වල යම් යම් ස්ටිෆ්නස් ගන්න. තද ගති නැත්නම් ඒ සමහර සංදි හොලවන්න බැරි වෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. urinary elimination changes. මුත්‍ර වාහිනිය වලට මොකද්ද වෙන්නේ? urinary retention UTI renal calculi බලන්න. urinary retention කියලා කියන්නේ කොච්චර මුත්‍රා පිට කරත් චුට්ටක් ඉතුරුයි වගේ දැනෙන හැඟීම. ඒකට හේතුව යාගේ සම්පූර්ණයෙන්ම මුත්‍රාශය හිස් වෙන්නේ නැති වීම. ඊළඟට UTI. UTI කියලා කියන්නේ urine tract infection. The meaning of UTI is urinary tract infection. මුත්‍රා ආසාදන. මුත්‍රා ආසාදන තියෙන්න පුළුවන්. ඊළඟට renal calculi. We call calculi gall stones, right? Kidney stones, urine stones, right? මුත්‍රා ගල්, වකුගඩු ගල් වගේ දේවල් හැදෙන්න පුළුවන් කෙනෙක්ගේ චලනයේ සීමා වුණොත්. Integumentary changes. සමට මොකද වෙන්නේ? pressure ulcers ඇති වෙන්න පුළුවන්. ඇත්තටම එක තැනකම ඉන්නවා නම් ඒ පුද්ගලයාගේ ඇඟේ තුවාල ඇති වෙන්න, කියන්නේ සමේ තුවාල ඇති වෙන්න පුළුවන්. පීඩනය දරා ගන්න බැරි. Psychological effects මානසික බලපානවා. helpless depression. ඉතින් චලනය වෙන එක සීමා වුණොත් එයාට උදව් රහිත බවක් දැනෙනවා. ඉතින් ඒ වගේ එකත් එක්කම විෂාදය වගේ රෝග තත්ත්වයක ඇති වෙන්න පුළුවන්. ඉතින් මම මේ පැහැදිලි කරේ මුලින් පැහැදිලි කරේ what I discussed before is factors that affected for the limited activities. ඉතින් මම මුලින් කතා කරේ චලනයේ සීමා වෙන්න පුළුවන් සාධක. ඊළඟට කතා කරේ චලනයේ සීමා වුණොත් සිදුවෙන සංකූලතා. Now I have discussed the complications of immobility, right? ඉතින් මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති. මුලින්ම අපි කතා කරා චලනයේ සීමා වෙන්න පුළුවන් කොහොමද කියලා. ඊළඟට කතා කරා චලනයක් සීමා වුණොත් එයාට මොන වගේ රෝගී තත්ත්වයක්ද, මොන වගේ තත්ත්වවලටද, මොන වගේ සංකූලතාවද ඇති වෙන්නේ කියලා. ඔය කොටස් ටික තේරුණා නේද? ඔව් සර්. excuse me මේ ඔව් අහන්න. අපිට චලනයේ නොවිසිටි වෙන විය හැකි සම්පූර්ණතා එක්සෑම් වලට දැන් අපිට ඒ පද්ධති වලින් එන මේ කියනවාද ඒකට කියන්නේ ලෙඩ වර්ගත් එහෙම අහනවද? ඒ කියන්නේ කෙනෙක්ගේ චලනයට සීමා වෙන්න පුළුවන් ලෙඩ වර්ගද? ඔව් අහන්න. එහෙම අහන්නේ අපිට පාඩම් කරගන්න ඕනේ නේද? ඒකයි මම මේ උගන්වන හැම දෙයක්ම ඔයාලා මතක තියාගන්න. කටපාඩම් කරගන්න ඕනේ කියන එක මම කියන්නේ. අවබෝධය තියෙනවා. ඒ කියන්නේ කෙනෙක්ට සම්බන්ධයි කියන එක දැන් ඇත්තටම කෙනෙක්ගේ චලනයක් සීමා වෙන්න පුළුවන් කාරණා මොනවද? උපත් ආබාධ තියෙනවා. ඉපදුනාට පස්සේ හැදෙන ලෙඩ රෝග තියෙනවා. අන්න ඒ වගේ දේ. අන්න එහෙම පාඩම් කරගන්න. කෙනෙක්ගේ චලනයේ සීමා වෙන්න පුළුවන් හේතු මොනවද? කලින් කතා කරේ ඒවනේ. උපත් ආබාධ තියෙනවා. ඉපදුනාට පස්සේ තියෙන රෝගී තත්ත්ව තියෙනවා. right? ව්‍යායාම අධිකම, right? මොනවා හරි අනතුරු වෙච්ච නිසා, බෙහෙත් වර්ග වගේ දේවල් නිසා සහ වයසට යාම නිසා කෙනෙක්ගේ චලනයේ සීමා වෙන්න පුළුවන්. හරිද? එතකොට චලනයේ සීමා වුණොත් මොන වගේ දේවල් වලටද මෙයාට බලපාන්නේ? ආහාර දිරව ගන්න බෑ, මල පහ පිට කර ගන්න බෑ, ප්‍රෙෂර් හැදෙන්න පුළුවන්, ඇඳ වන ඇති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි ඔයාලා පාඩම් කරගන්නේ. ඒතර මේක මම කියලා දෙන විදිහට නෙමෙයි ඔයාලා පාඩම් කරගන්න ඕනේ. මේක ඔයාලට තේරෙන විදිහට රිවයිස් කරගෙන තමන්ගේම නෝට් එකක් අරගෙන තමයි පාඩම් කරගන්නේ. ඒක තමයි ලෙක්චර් එකක් ගන්නවා කියලා කියන්නේ. මම කියන හැමදේම මේකේ ලියාගෙන ඒ හැමදේම ඒ විදිහටම පාඩම් කරන්න එපා. මම කියන දේවල් වලින් තේරුම් ගත්ත ටික ඔයාලා ලියා ගන්න. අන්න ඒක පාඩම් කරන්න. සංක්ෂිප්ත කරගෙන පාඩම් කරන්න. මේ තියෙන හැම ලෙක්චර් නෝට් එකක්ම print out ගන්න පුළුවන්. print out ගත්තොත් ඔයාලට හම්බ වෙනවා අඟල් 6ක් විතර උස මාගලක් වගේ ලොකු නෝට් එකක්. නමුත් හිතේ කිසි දෙයක් නැහැ. ඒක නෙමෙයි කරන්න ඕන. අපි මේ පැහැදිලි කරන දේවල් වලින් ඔයාලට තේරුම් යන විදිහට ඔයාලගේම සරල නෝට් එකක් ඔයාලා හදාගන්න. නැත්නම් ඔය තියෙන print out එකේ මේක edit කරගන්න.
අන්න ඒකයි එක්සෑම් එකට ඔයාලා පාඩම් කරනවා නැත්නම් අරගෙන යනවා කියලා කියන්නේ. හරි. ඊළඟට මම ඔයාලට පෙන්නන්න යන්නේ contractures. බලා ගන්න. contracture එකක් කියලා කියන්නේ මොකද්ද? An abnormal shortening of the muscle due to lack of use. ඉතින් වයසට යද්දී එකතැන් වෙද්දී සමහර මාංශ පේශීන් පාවිච්චි කරන්නේ නැති නිසා ව්‍යායාම කරන්නේ නැති නිසා ඒ මාංශ පේශීන් නොහේ කොට වෙලා යනවා. ක්‍රියාත්මක වෙන්නේ නැති මාංශ පේශීන් අපේ ඇඟේ තියෙනවා නම් වැහැරෙනවා. අපි මාංශ පේශීන් හොඳට පුෂ්ටිමත්ව තියාගන්න ඕන නම් අනිවාර්යෙන් ක්‍රියාත්මක වෙන්න ඕනේ. ජිම් ගිහිල්ලා කරන්නේ ඒකනේ. ජිම් ගිහිල්ලා එක්සර්සයිස් කරලා මේ මාංශ පේශීන් අපි පුම්බ කරනවා. හරිද? එහෙම කරන කෙනෙක් ජිම් යන එක නතර කරොත් මොකද වෙන්නේ? ඒ පුම්බගත්ත මාංශ පේශීන් පාවිච්චි කරන එක අඩු වෙන නිසා එන්න අපහු ඇකිලිලා වැහැරිලා යනවා. ඉතින් තත්ත්ව දෙකයි. ඉතින් contractures කියලා කියන්නේ තන්නේ වගේ තත්ත්වයක්. වයසට යද්දී සමහර මාංශ පේශීන් පාවිච්චි කරන්නේ නැහැ. ඒක නිසා ඒවා ආපස්සට හරවන්න බැරි විදියටම කොට වෙලා ගිහින්. ඉතින් වයසක උදවියගේ මෙන්න මේ වගේ අත්පය ඇකිලිලා තියෙනවා. කකුලේ ඇඟිලි, අතේ ඇඟිලි ඇද වෙලා තියෙනවා. ඔයාලා දැකලා. ඔන්නෝක තමයි contractures කියන්නේ. ඉතින් මේ තත්ත්වය ඇති වෙන්නේ රෝගී තත්ත්වයක් නෙමෙයි. මේගොල්ලෝට හරියන ව්‍යායාම ලැබිලා නැහැ. ඉතින් හොඳට ව්‍යායාම ටික දුන්නා නම් මෙයාලගේ අස්ථි ටික මෙයාලගේ අත හොඳට ක්‍රියාත්මක කරා නම් ඔය ස්පොන්ජ් බෝලයක් හරි මිරික ඉන්න කියලා අපි දවසට විනාඩි 5 ගන්න හරි දුන්නා නම් මේ වගේ තත්ත්ව ඇති වෙනකව ලක්වා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම තත්ත්වයක් ඇති වුණාට පස්සේ ආපස්සට හරවන්න බෑ. The muscle is fixed into position, is deformed and cannot stretch. ආපහු ඇදලා හදන්න බෑ. The person with the contracture is permanently disabled. Right? Contracture එකක් ආවොත් ආපස්සට ඒක හදන්න බෑ. ඉතින් එයා එහෙමම තමයි අයිති ගන්න බෑ. කරන්න තියෙන වැඩේ මොකද්ද? ඇකිලෙන්න කලින් contracture එකක් එන්න පුළුවන් කියන එක අපි හිතලා ඒ කොටස් වලට ව්‍යායාම ලබා දෙන්න ඕනේ. ඊළඟ එක තමයි ඇට්‍රොපි. ඇට්‍රොපි කියලා කියන්නේ යූස් කරන්නේ නැති නිසා ඒ කොටස් වැහැරෙන එක. A decrease in size or wasting away of muscle tissue caused by lack of use. Right? පාවිච්චි කරන්නේ නැතිවීම නිසා ඒ අදාළ මාංශ පේශී එන්න පොඩි වෙලා ගිහිල්ලා නැත්නම් ෂේ වෙලා ගිහිල්ලා. ඇත්තටම ඔය ඇඳන් වල වැටිලා ඉන්න ඇඳන් වලට සීමා වෙච්ච රෝගීන් ගත්තම එයාලගේ ලොකු මාංශ පේශීන් ඝනත්වයක් නැහැ. එන්න මෙයාලා කෙට්ටු. බලන් ඉද්දි මෙයාලා කෙට්ටු වෙනවා. හේතුව තමයි මේ මාංශ පේශීන් පාවිච්චි කරන්නේ නැති නිසා ඒව වැහැරෙන්න පටන් ගන්නවා. ඒක ව්‍යායාමයක් මෙයාට හම්බ වෙනවා නම් එළියෙන් හරි කවුරු හරි බලෙන් හරි ව්‍යායාම කරනවා නම් මේ මාංශ පේශීන් මෙහෙම වැහැරෙන්නේ නැහැ. ඊළඟ සංකූලතාවය බලන්න. pressure ulcers නැත්නම් bed sores පීඩන වන. එකම මතු පිටක අපේ ශරීර කොටස ගැටීම නිසා දිගින් දිගටම ගැටීම නිසා ඒ අදාළ ප්‍රදේශයේ සම මැරීමට ලක් නැත්නම් මිය ගිහිල්ලා තුවාලයක් හට ගන්නවා. අපි කියනවා පීඩන වනයක් කියලා. නැත්නම් පීඩන තුවාලයක් කියලා pressure ulcer. A breakdown in skin tissue that occurs when blood flow to an area is interrupted. This happens because of the blood flow is interrupted to the area. බලන්න අන්තිමට මේක නවත්ත ගන්න බෑ. අස්තිය පේනකම් මේ තුවාල වර්ධනය වෙනවා. ඒ වගේ වෙලා අන්තිමට සමහර වෙලාවට රෝගීන් මිය යනවා. සමහර වෙලාවට ඒ කොටස් ශරීර කොටස් කපලා ඉවත් කරන්න වෙන තැනටපත්. ඉතින් pressure ulcer එකක් වළක්වා ගන්න පුළුවන් කොහොමද? අනිවාර්යෙන් pressure ulcer එකක් එන්නේ ඇඳටම සීමා වෙච්ච රෝගියෙක්ට pressure ulcer එකක් වළක්වා ගන්න නම් මොකද කරන්න ඕනේ? පැය දෙකෙන් දෙකටවත් මෙයාගේ ඉරියව් මාරු කරන්න. We have to change the positions every 2 hours of the patient. If we do so, we can prevent the pressure ulcers. පිට අනිවාර්යයෙන්ම caregiver කෙනෙක් විදියට ඔයාලා සර්විස් එකට ගියාම patient කෙනෙක් හම්බුනොත් bed rid කියන්නේ දෙයම ඉන්න
අනිවාර්යයෙන්ම මෙයාගේ පෑ දෙකෙන් දෙකට ඉරියව් මාරු කරන්න. එකම ඉරියව්වෙන් ඉන්න දෙන්න හොඳ නැහැ. එහෙම හිටියොත් මොකද්ද වෙන්නේ? ප්‍රෙෂර්ස් එකක් හැදෙනවා. ඒක නිසා ඒ patient මිය යන්න උනත් ඉතින් caregiver කෙනෙක් ගොඩක් ඒ ගැන අවධානයෙන් ඉන්න ඕන. ඊළඟට අපි කතා කරන්න යන්නේ alignment and balance කියන එක. වාහනවල alignment කියන එක අහලා ඇති. balance කියන එක අහලා ඇති. ඇත්තටම අපේ ඇඟෙත් alignment එකක් තියෙනවා. body alignment එකක්. ඒ කියන්නේ අර විසමමිතිය බවක් සහ balance එක කියලා කියන්නේ සමතුලිතතාවය. The terms body alignment, posture and similar. ඒ කියන්නේ ඇත්තටම අපි අර විසමතුලිත ගතියක් තියෙන ජීවි. කියන අපේ ඇඟේ හරි අක්ෂයක් ඔස්සේ බෙදුවොතින් දෙපැත්තම එක සමානයි. එක පැත්තක් වර්ධනය වෙලා වැඩි නම් ඒක ඇත්තටම දී සමතුලිතතාවය ගිලිහිච්ච අවස්ථාවක්. ඉතින් සමතුලිතතාවය කියන්නේ මේක. The positioning of the joints, tendons, ligaments and muscles while standing, sitting and lying a balanced way where that the individual's center of gravity is stable. Right? The thing is we have to know here, if we have bisymmetrical body and if we can balance our body on a position because of we are balancing our gravity, center of gravity. මොකද්ද මේ කියන්නේ? ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් අපේ ඇඟේ සියලුම ස්කන්ධය එක තැනකට ගත්තොත් ක්‍රියාත්මක වෙන ස්ථානය තමයි ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ. නැත්නම් උදාහරණයක් විදිහට මොකක් හරි අපි හිතමු ලීයක් කියන එක ලීයක් හිටවලා ඒ ලීය උඩ ශරීරය සම්බල කරගන්න නම් කොහෙන්ද තියන්න ඕන? සාමාන්‍යයෙන් බඩ හරියෙන්නේ ඇත්තටම කෙනෙක්ගේ නාභිය තමයි ගුරුත්ව කේන්ද්‍රය විදිහට හඳුන්වන්නේ. කියන්නේ කෙනාගේ කොහෙවත් කොටසක් වැඩිපුර වර්ධනය වෙලා නැත්නම් බඩ ඇවිල්ලා අතපය මහත් වෙලා එහෙම නැත්නම් සාමාන්‍යයෙන් නිරෝගී පුෂ්ටිමත් ශරීරයකින් ඉන්න පුද්ගලයෙක්ගේ නාභිය නැත්නම් අම්බිලයිකල් ඒරියා එක තමයි ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ. කියන්නේ යාගේ මුළු ඇඟේම තියෙන බර එක ලක්ෂයකට ගන්නවා නම් එතෙන්ට තමයි එකතු වෙන්නේ. ඉතින් මේ ගුරුත්ව කේන්ද්‍රය අපි බැලන්ස් කරගන්නවා නම් තමයි අපේ ශරීරය බැලන්ස් වෙන්නේ. ඒක ඇත්තටම ඔයාලා ඒක කරන්නේ හිතලා නෙමෙයි. يعني ගුරුත්ව කේන්ද්‍රය බැලන්ස් කරනවා කියන එකක් අපි මේ වෙනකන් අහලා නැහැ. නමුත් ඒක ස්වාභාවිකවම අපේ ඇඟේ වෙනවා. ඒක තමයි පොඩි කාලේ ඉඳලා වැටි නැගිටලා ඉගෙනගෙන තියෙන්නේ ගුරුත්ව කේන්ද්‍රය බැලන්ස් කරන්න තමයි. right? ඉතින් ඇත්තටම මේ ගුරුත්ව කේන්ද්‍රය ස්ථායීව තියාගන්නකම් එයා වැටෙන්නේ නැහැ. හරිද? ඒක තමයි මෙතෙන්දී පැහැදිලි කරන්න. දැන් මේ මෙතන මේ රූප සටහනේ බලන්න බයිසයිමෙට්‍රිකල් කියලා කියන්නේ. يعني පුද්ගලෙක් මැදින් හරියට බෙදුවොත් කොටස් දෙකම එක සමාන වෙන්න ඕන. ඇඟේ දෙපැත්තේ තියෙන කොටස් දෙකම එක සමාන පෙනුම ප්‍රමාණය තියෙන්න ඕන. right? ඉතින් ඊළඟ රූප සටහනෙන් පෙන්නන්නේ හරියට පුටුවක වාඩි වෙන හැටි. දැන් ඇත්තටම මේ වෙලාවේ ලෙක්චර් එක අහන්න ඔයාලා කොහොමද වාඩිලා ඉන්නේ? මේ විදියට මම නම් හිතන්නේ නැහැ. කැමරා එක ඔන් කරන්න කියලා කිව්වොත් බලා ගන්න පුළුවන් කොහොමද හරියට වාඩිලා ඉන්නේ කට්ටිය. right 10 දෙනෙක් විතර හාන්සි වෙලා ඇත්තේ. ඉතුරු අය වාඩි වෙලා ඉන්නේ. හැබැයි මේ විදියට නම් නෙමෙයි. ඇත්තටම මේක තමයි නිවැරදි වාඩි වෙන ඉරියව්ව. නමුත් මේක කවුරුවත් ප්‍රැක්ටිස් කරන්නේ නැහැ. මොකද්ද වෙන්නේ? ඔව්. අවුරුදු 3-4ක් වාඩි වෙලා හිටියට පස්සේ මේ ඉරියව්ව වෙන ඉරියව්වකින් වාඩිලා හිටියට පස්සේ මොකද්ද වෙන්නේ? ඔන්න පැහැදිලි කරගන්න බැරි කොන් දෙකක්. අතපය වේදනා ඇති වෙන්න ගන්නවා. right?
ඊළඟට restorative equipments, right? Right. Restorative equipments. What are the restorative equipments, right? මොකද්ද මේ restorative? දැන් බලන්න ඇත්තටම bed sheet එකේ බර නිසා එයා පෙරවල තියෙන top sheet එක නැත්නම් blanket එකේ බර නිසා වුණත් තුවාලයක් ඇඳවණයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වළක්වා ගන්න මෙන්න මේ වගේ equipments සාමාන්‍ය දියුණු රටවල පාවිච්චි කරනවා. දැන් මේවා ඇත්තටම අපේ රටේ නම් බලා ගන්න වෙන්නේ මේ වගේ ෆොටෝස් වලින් විතරයි. patient එක පෙරවල තියෙන රෙදි කෑල්ලේ බරට තුවාල හැදෙන්න පුළුවන් patient. Right? Designed to help the patient to maintain correct body alignment and prevent complications, right? Bed cradle. පළවෙනි එක වල දකින්න මේ bed cradle එක keeps the weight of the linens from passing on the patient's body. ඉතින් මේ ඔක්කොම bed cradles, right? ඉතින් මොකද්ද කරන්නේ මේවා? මේවයින් කරන්නේ patient ගේ ඇඟට පෙරවල තියෙන sheet එකේ බර දැනෙන්න නොදී තියෙන එක. ලිනන් වල බර රෝගියාගේ ශරීරය මත පැටවීමෙන් වළක්වනවා. ඉතින් ෆුඩ් බෝඩ් බලන්න ෆුඩ් බෝඩ් එක කියන්නේ. ෆුඩ් බෝඩ් එකක් මොකටද පාවිච්චි කරන්නේ? keep the foot in a natural position to prevent foot drop, right? plantar flexion නැත්නම් වයසත් එක්ක උන්නම අර contractures ඇවිල්ලා කකුල් ඇද වෙන එක වළක්වා ගන්න ෆුඩ් බෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. බලන්න මෙතන තියෙන්නේ මෙතන මොකද මේ කරලා තියෙන්නේ බර දෙකක් මැද කකුල් දෙක කෙලින් තියලා ඒකෙන් මොකද වළක්වා ගන්න කකුල ඇඹරෙන එක තමයි වළක්වා. දවසකට සැරයක් දෙපාරක් මේ ගලවන්න ඕන ගලවල ව්‍යායාම දෙන්න ඕන දීලා ආපහු ඒ විදිහට හයි කරලා තියන්න. එතකොට යාගේ කකුල ඇඹරෙන්නේ ඇද වෙන්නේ නැහැ. බලන්න මෙන්න මේ කකුල් දෙක දැන් මේ කකුල් දෙක ආයි හදන්න බෑ තිබ්බ පොසිෂන් එක. හේතුව contractures ඇවිල්ලා ඉවරයි. ඒක ෆුට් බෝඩ් එකක් තියලා ගන්නට හදාගත්තා නම් ආයි මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඊළඟට බලන්න hand roll. ඇත්තටම මේවා ලංකාව වගේ රටක බලන්න ලැබෙන ගොඩක් කලාතුරකින් මේ රූපසටහනකින් දැක්කොත් තමයි. Permits the hand to flex slightly and prevent contractures of the fingers, right? ඉතින් ඔන්න ඔය වගේ ඇඟිලි ඇද වෙන එක වළක්වා ගන්න patient දෙන්න පුළුවන් උපකරණය තමයි මේ hand roll කියලා කියන්නේ. මේකෙන් පුළුවන් patient ගේ ඇඟිලි ඇද වෙන එක වළක්වා ගන්න. ඒතර එයාට කියනවා අපි මේක මිරිකක්. මේක press කර කර ඉන්න. පොඩි ව්‍යායාමයකුත් ලැබෙනවා. Right. Okay, if you want, now you can have 2-minute break, right? Choti break එකක් ගන්න පුළුවන් ඔයාලා කැමති නම් stretch yourself, have sip of water, right? And come back soon. විනාඩි දෙකකින් එන්න අපි හරියට පටන් ගන්නවා. ඉතින් and the meanwhile if you have any question you can ask. ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. Sir, Okay අන්න. මේ සර් අර මේ චලනය වෙන්නේ නැති කෙනෙක්ගේ අර නියුමෝනියා තත්ත්වයක් එයාට වර්ධනය වෙනවා කිව්වම එතකොට එයාට සෙමත් වැඩි වෙලා තියෙන්න ඕනෙද ඒත් එක්කම නැත්තම් ඔව් සෙම වැඩි වෙලා තියෙන්න ඕන කියලා දෙයක් නැහැ.
එයාගේ සෙම හැදෙන්න පුළුවන්. ඒ හැදෙන සෙම දැන් සාමාන්‍යයෙන් අපේ දවසකට සෙම ප්‍රමාණයක් ඇඟ ඇතුලේ හැදෙනවා. මිසසල පද්ධතිය හැදෙනවා. ඒ ටික එළියට එන්නේ දැන් උදේට එහෙම අර උගුර පාදද්දි ටිකක් සෙම ටිකක් එනවනේ කටට. එහෙම එන්නේ අපි අර නිතර චලනය වෙන්න නිසා. right. චලනය වෙන්නේ නැති කෙනෙක්ගේ ඒ හැදෙන සෙම ටික එළියට එන්නේ නැහැ. ඒව පෙනහළු වල තැම්පත් වෙවි තිබිලා අන්තිමට නියුමෝනියාව දක්වා වර්ධනය වෙනවා. ඒ කියන්නේ කාලයක් තිස්සේ තිබිලා තමයි ඒක වෙන්නේ නේ. වෙන්නේ. ඔව්. ඔව්. Right. Thank you. Okay, you're welcome. Any more questions? තව ප්‍රශ්න තියෙනවද? Excuse me. ටිෂු එකක් මේ ඉරුණාම අර සම්බන්ධ මාංශ කොටස අස්ථි සම්බන්ධ වෙන ස්ථානයේ අර අපි කියනවානේ ටිෂු ඉරුණා කියලා. එතකොට ඒකට ට්‍රීට්මන්ට් එක මොකක්ද සාමාන්‍යයෙන් කරන්න ඕනේ රෙස්ට් එක විතරද? මෙහෙම ඒකේ කැපැසිටි එකත් එක්ක කියන්නේ ඉවිච්ච රේන්ජ් එකත් එක්ක සමහර ලාට සර්ජරිස් වලට යන්න වෙන අවස්ථා තියෙනවා. ගොඩක් වෙලාවට මේ POP එකක් දාන ප්ලාස්ටර් කාස්ට් එක දාන්නේ. ඒකෙන් වෙන්නේ ස්වාභාවිකවම ඒක හැදෙනකන් නිසල්මන්ව තියලා තියෙනවා. චලනයක් සිද්ධ වෙන්න ඉඩ නොදී තියලා තියෙනවා. ඒක රෙස්ට් එකකට තමයි ඒක දාන්නේ. කාස්ට් එක. එහෙම නැත්නම් එයා හාන්සි වෙලාම ඉන්නවා. අතර මේ හාන්සි වෙලා ඉන්න එක මේ ඉෆෙක්ටිව් නෑ නේ කියන්නේ. වැරදිලා හරි ඔක චලනය වෙනවනේ. චලනය වුණොත් ආයි හැදෙන එක පරක් වෙනවනේ. ඒ නිසා තමයි අර POP බැන්ඩේජ් එක දාන්නේ. පොළවන්න බැරි වෙයි. ගොඩක් ඇත්ලටික්ස් වලට හැදෙනවා නේද ඒකේ? ඔව් නිතරම ඇත්ලටික්ස් වලට එනවා ගොඩක් වෙලාවට එයාලගේ සමහර එක්සර්සයිසස් වල ප්‍රශ්න නිසා නැත්නම් සමහරලාට එයාලා වෝම් අප් වෙන්නේ නැතුව වැඩේ කරන නිසා ඒ වගේ නිසා නිතර එනවා ඇත්ලටික්ස් වලට. හරි කෝච් කෙනෙක් යටතේ ප්‍රැක්ටිස් කරා නම් එන්නේ නැහැ. කියන්නේ හේතුව ඒ ටෙක්නික්ස් හරියට ප්‍රැක්ටිස් කරන්නේ නැති වීම. Thank you, sir. You're welcome. Any more questions? Hello sir. ඔව් අහන්න. සර් ඇත්තටම මේ පාඩමෙන් අපි මේ ඒ කියන්නේ නෝට් එකක් විදිහට මතක තියාගන්න ඕනේ කාරණා තුනයි නේද? ඒ කියන්නේ චලනයේ සීමා වුණොත් සිදුවන සංකූලතා. එතකොට රෝගියෙකුට චලනය සීමා වෙන්නේ ඇයි? චලනය වීමේ ඇති වැදගත්කම මේ වගේ දේවල් නිසා අපි මතක තියාගන්න ඕනේ. ඔව්. අන්න ඊට සමානව ඔයාලා නෝට් එකක් හදාගන්න. ඒ වගේ කරුණු තමයි අපි මතක තියාගන්න ඕනේ. තියාගන්න ඕනේ. ඒවත් එක්ක තියෙන සම්බන්ධතාව බලන්නකො දැන් මම ඉස්සෙල්ලා එකක් කිව්වා කැල්සියම් ඕන කියලා මාංශ පේශී චලනය වෙන. කැල්සියම් ගබඩා වෙන්නේ අස්ථිවල කියලා කිව්වා. ඒතර කැල්සියම් ඇඟට උරා ගන්න නම් විටමින් D ඕන කියලා කිව්වා. ඔන්න ඔය වගේ දේවල් තමයි ඔයාලා ඉගෙන ගන්න. මතක තියාගන්න.
හරි සර් thank you. welcome. ඇත්තම කියනවා නම් මේ නෝට් එකක් ලෙක්චර් එකකට එකපාරක් ආව පමාවට ඒක මේ පාඩමක් වෙන්නේ නැහැ. මේ ලෙක්චර් නෝට් එක රෙකෝඩ් කරලා ටීවී එකේ එපා කියද්දිත් අපි ඔයාලට දෙන්නේ ලෙක්චර් නෝට් එකක් ආපහු ඔයාලට දෙන්නේ ඒක රෙෆර් කරලා ඒකේ වීඩියෝ ඒකේ රෙකෝඩින් එක බලලා තව ඔයාලා හොඳට නෝට් එක හදාගන්න. ඒතර මේ knowledge එක දෙන්නේ level 3 exam එක පාස් වෙන්න විතරක් නෙමෙයි. මේ knowledge එක දෙන්නේ ඔයාලට caregiver කෙනෙක් විදියට රටකට ගිහිල්ලා ෆන්ක්ෂන් වෙන්න ඕන knowledge එක. ඇත්තටම caregivers වලට ලොකු රෝල් එකක් කරන්න තියෙන ඒ රටවල. සමහර වෙලාවට ડોක්ටර් ළඟ නැහැ, නර්ස් ළඟ නැහැ. caregiver තමයි තීරණ ගන්න patient වෙනුවෙන්. ඉතින් ඒ වගේ කාරණා නිසා caregiverට හොඳ knowledge එකක් තියෙනවා. ඔයාලගේ job එක secure කරගන්න නම් ඔයාලට තව හොඳ candidate-ලත් එක්ක කරට කර තරඟ කරලා job එකක් secure කරගන්න ඕන නම් migrate කරන්න ඕන නම් ඔයාලට මේ knowledge එක තමයි තියෙන්නේ. level 3 certificate එක plus interview එකක් face කරගන්න පුළුවන් knowledge එක. I am the carer කියන feeling එක එන්නේ එතනින්. එතකොට තමයි වැඩි success වෙන්නේ. right? exam එකට පාඩම් කරන්න විතරක් මේව refer කරන්න එපා. මේ කියලා දෙන්නේ ඔයාලගේ ඉතුරු career එක success කරගන්න ඕන කරන knowledge එක. Right. Let's begin the lesson then, right? So now I am going to discuss about lifting, moving, and position. Right? Lifting, moving, the client. What should we consider? අපි patient කෙනෙක් චලනය කරන්න යද්දී අපි මොනවද හිතන්න ඕන දේවල්? Assess the situation first. අනිවාර්යයෙන්ම මේ වටපිටාව සහ තත්ත්වය අපි බලලා ඉන්න. Patient's abilities and limitations, caregiver's abilities and limitations, safety of the environment. ඔන්න කියන කාරණා තුන අපි සලකන්න ඕන, assess කරලා ඉන්න ඕන. අපිට patient උස්ස ගන්න patient මොකක් හරි support එකක් දෙන්න පුළුවන්. Patient's abilities and limitations. නැත්නම් යාට support එකක් දෙන්නම බැරිද? භාගයට දෙන්න පුළුවන්, right? ඒ වගේ. Abilities and limitations both. Caregiver's abilities and limitations. මොන හරි ප්‍රශ්නයක් වුණොත් මට මේ patient ව තනියම උස්ස ගන්න පුළුවන්. මෙයාගේ බර සම්පූර්ණයෙන්ම දරාගෙන හරි මට උස්සන්න පුළුවන්. එහෙම නැත්නම් මට මෙයාව උස්සන්න තව කෙනෙකුගේ උදව් ඕන වෙනවද? තමන්ගේ abilities and limitations උත් තමන් හඳුනාගෙන ඉන්න. ඊළඟට මේ වැඩේ කරන්න වටපිටාව සුදුසුද පොළව ලිස්සයිද වටේ පිටේ බාධක තියනවද අනතුරු තියනවද කියන දේ අපි බලාගෙන ඉන්න ඕන. ඉතින් patient කෙනෙක්ගේ abilities and limitations වලට affect වෙන දේවල්, right? Client's condition, mobilize, immobilize. ඉතින් යාට චලනය වෙන්න පුළුවන්ද බැරිද කියන එක මත ඒක තීරණය වෙනවා. Client's mental and physical fitness. එයාගේ mental fitness එක කොහොමද, physical fitness එක කොහොමද කියන එක මත එයාට චලනය වෙන්න පුළුවන්ද, ඒකට උදව් වෙන්න පුළුවන්ද හෝ පොඩ්ඩක්වත් බැරිද කියන එක තීරණය වෙනවා. Mobility, range of motion, exercises, activities and exercises tolerance. කොච්චර මෙයාට
චලනය වෙන්න පුළුවන්. කොච්චර හැකියාවක් තියෙනවද කියන එක. සමහරු ඉන්නවා අඩියකට දෙකකට වඩා ඇවිදින්න බැරි. තව සමහරු ඉන්නවා ලස්සන්ට සපෝට් කරොත් ටිකක් දුර ඇවිදින්න පුළුවන්. right? vital signs මෙයාගේ ජෛවීය දත්ත මෙයාගේ ප්‍රෙෂර් එක කොහොමද? විශේෂයෙන් ප්‍රෙෂර් එක. බ්ලඩ් ප්‍රෙෂර් එක වැඩි නම් අපි ඇඳෙන් බස්සවන්නේ නැහැ. බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු නම් ඇඳෙන් බහින්නත් බෑ. කැරකෙවිල වැටෙනවා. right? fractures, bandages, IV tubes, IC tubes. ඉතින් මෙයාගේ අස්ථි බිඳීම් වෙලා තියෙනවද? bandages දාලා තියෙනවද? tube වලට සම්බන්ධ වෙලා තියෙනවද? ඒ වගේ කාරණා. equipments and assistance. මොනවා හරි crutches ඕනද? wheelchair එකක් ඕනද? walking aids ඕනද? walker එකක් ඕනද? ඒ වගේ equipments මොනවා හරි තියෙනවද කියන එක. safety of the environment. එයාට ඇවිදින්න පරිසරයේ සුදුසුයිද පහසුයිද කියන එක. පොළව ලිස්සන් නැති වෙන්න ඕන. මෙයා හොඳට සෙරෙප්පු හරි සපත්තු හරි දාලා ඉන්න ඕන. ඒ වගේ දේවල්. caregivers abilities and limitations වලට දාලා වෙන්නේ caregiver මොනවද? have you been properly trained? හරි එසවීම සහ චලනය කිරීමේ ශිල්පීය ක්‍රම සහ උපකරණ භාවිතය පිළිබඳ ඔබ සාර්ථකව දන්නවද? නැත්නම් ඔබ මේක හොඳට ඉගෙනගෙන පුහුණු වෙලා තියෙනවා. අන්නේ කාරණේ දැනගෙන ඉන්න ඕන. සමහරවිට හොයිස්ට් එකකින් patient කෙනෙක්ව move කරන්න කියනවා. නමුත් හොයිස්ට් එකක් handle කරන්න caregiver දන්නේ නැත්නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. right? are you wearing proper footwear? right? ඒ කියන්නේ හොඳ grip එකක් තියෙන. ඇත්තටම caregiver කෙනෙක්ට office shoes ගැලපෙන්නේ නැහැ. caregiver කෙනෙක්ට හොඳ rubber grip එකක් තියෙන deck shoes දෙකක් වගේ තමයි ගැලපෙන්නේ. ඒ කියන්නේ හොඳ බරක් දරා ගන්න පුළුවන්, ලිස්සල යන්නේ නැති, ඒ වගේම වැඩි බර නැති, comfortable ඒ වගේ shoes දෙකක් තමයි ගැලපෙන්නේ. equipments of PPE. sorry, requirement of PPE, personal protective equipments, right? ඒ කියන්නේ තමන්ගේ ආරක්ෂාව වෙනුවෙන් පළඳින්න ඕන mask, gloves, face shield, කොරෝනා කාලේ ඇඳුම, right? ඒ වගේ දේවල් තියෙනවද? ඒව ඕන නම් තමන් ඇඳලා තියෙන්න ඕන. අපි දන්නේ අපි උස්සන්න යන patient කොරෝනා තියෙනවා කියලා හිතන්න. කොරෝනා තිබුණත් අපිට patient උස්සන්න නැති වෙන්න බෑනේ. එහෙනම් ඉතින් අපි PPE ඇඳලා තමයි patient move කරන්න ඕනේ. hand washing රෝග පැතිරීමේ අවදානම වුන් කිරීම සඳහා අත් දෙක සෝද ගන්න අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් ඒව තමයි caregiver ගේ පැත්තේ සාධක. ඊළඟට කතා කරන්නේ පාරිසරික සාධක environmental factors, right? safety of the environment. පරිසරයේ තියෙන ආරක්ෂාකාරී බව check for potential hazards, right? ඒ කියන්නේ වෙන්න පුළුවන් අනතුරු මොනවද කියලා අපි පරීක්ෂා කරලා බලන්න ඕනේ. electrical cords විදුලි රැහන් අනිවාර්යෙන් කකුල පැටලෙන්න පුළුවන් දෙයක්. එහෙම දේවල් තියෙනවා නම් ගලවලා පාර ක්ලියර් කරගන්න ඕනේ. loose carpeting, slippery floors, right? ඒ කියන්නේ ලිස්සන කාපට් වර්ග, ලිස්සන බිම වගේ තියෙනවා නම් මේ වැඩේ කරන්න බෑ. එහෙනම් පොළොව මොක් කරලා, ලිස්සන් නැති කරලා, කාපට්ස් ගැලවිලා නම් ඒව ෆික්ස් කරලා තමයි වැඩේ කරන්න ඕනේ. wet surfaces, right? මතු පිටවල් තෙතනම් ටයිල්ස් තෙතනම් අපි ඒ බොඩින් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් රෝහලක වුණත් සුපර් මාකට් එකක වුණත් මෝල් එකක වුණත් අනිවාර්යයෙන්ම මොප් කරාට පස්සේ අර සයින් එකක් නේ caution wet floor කියලා. right? ඒතර කට්ටිය දන්නවා මෙතන පොළොව තෙතයි මෙතනින් යන්න හොඳ නැහැ. ඒ ප්‍රදේශෙ මගහැරලා යනවා. අන්න ඒ වගේ. ඉතින් එහෙම තෙතමනේ සහිත පොළොවක patient කෙනෙක්ව move කරන එක නුවණට හුරු නැහැ. අනතුරක් වෙන්න පුළුවන්. right? furniture boxes and other obstacles, right? again ගෘහ භාණ්ඩ පෙට්ටි වෙනත් බාධක වගේ දේවල්. ඉතින් ඒව තියෙනවා නම් ඇත්තටම patient කෙනෙක්ව move කරන්න අමාරුයි. කියන්නේ පරිසරයේ වටපිටාව පාර clear වෙන්න ඕන. sharp edges තියුණු දාර. ඔලුවක් වදින්න පුළුවන්, කකුලක් හැප්පෙන්න දනිස්සක් වදින්න පුළුවන් තියුණු දාර. right? poor lightning and blind spots, right? දුර්වල ආලෝකය අනතුරු වලට හේතුවක් වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ කාරණා අපි පරීක්ෂා කරලා බලන්න. දෙවෙනි එක preparing for the move. patient ව චලනයට සූදානම් කිරීම. get help from the trained staff if you need it, right? ඉතින් තනියමම කරන්න ඕන කියලා නීතියක් නැහැ. තනියම කරන්න බැරි patient කෙනෙක් නම් patient ව බිම දාන්නට වඩා හොඳයි. පළපුරුද්ද තියෙන තවත් කාර්ය මණ්ඩලයේ සමාජිකයෙක්ගෙන් උදව් ගන්න එක.
ඉතින් get equipment you needed such as mechanical aids and assistive devices. ඉතින් අවශ්‍ය කරන උපකරණ patient වැඳෙන්න කිට්ටවන්න කලින් අපි අවුන කරන උපකරණ ටික ලං කරගෙන ඉන්න ඕන. Prepare the patient, right? අන්න රෝගියාව වැඩේට සූදානම් කරගන්න ඕන. Prepare the patient. Explain what will happen, why and possible risk, right? මොකද්ද වෙන්න පුළුවන්, වැටෙන්නත් පුළුවන්. ඉතින් ඒවත් පැහැදිලි කරලා දෙන්න වෙනවා රෝගියාට. Give clear instructions. මම ඔයාව මෙන්න මෙහෙමයි උස්සන්නේ යන්නේ. මම ඔයාව මෙහෙම උස්සලා මෙතනින් වාඩි කරනවා. ඔයා මෙන්න මේ විදිහට හැසිරෙන්න ඕන. බය වෙන්න එපා, කලබල වෙන්න එපා. ඒ වගේ රෝගියාව රීඇෂුවර් කරලා තමයි අපි මේ मूवमेंट्स ගන්න ඕනේ. Get feedback by asking questions. අපි කියපු දේ හරියටම තේරුණාද කියලා එයාගෙන් ප්‍රශ්න අහලා දැනගන්න ඕනේ. Positions and adjust equipment properly. අපි කොහොමද අපේ ශරීරය හරියට පවත්වා ගන්න සහ equipments හරියට use කරන්නේ මේ වැඩේදී. Adjust the bed. අපේ ඉනේ මට්ටමට හෝ රෝගියාගේ කකුල් දෙක පොළවේ වදින මට්ටමට ඇඳ උස් පහත් කරගන්න ඕනේ. Raise or lower it close to your center of gravity. කියනවා දැක්කනේ අපේ ඉන ගන්නටවත් අපි ඇඳ ගන්න ඕනේ. Position the head of the bed according to the type of move. Right? patient වාඩි කරවන්න ඕන නම් මේ විදිහට, patient හාන්සි කරවන්න ඕන නම් මේ විදිහට අපි ඇඳේ හිස ප්‍රදේශයේ position කරගන්න ඕනේ. Put the side rails up or down and lock the wheels of the bed. අනිවාර්යෙන්ම patient කෙනෙක් වෙනින් බස්සවන්න ඇඳේ වාඩි කරවන්න කලින් ඇඳ චලනය නොවිය යුතුයි. ඒ නිසා ඇඳ lock වෙලා තියෙන්න ඕන. Place the wheelchair or stretcher as close to the patient as possible. ඉතින් wheelchair එක කිහිලිකරු දෙක patient ගේ ළඟට පුළුවන් තරම් අපි අරගෙන තියෙන්න ඕන. Keep the bed and the equipments at the same height. ඇඳ සහ උපකරණ එකම උසකින් තියාගන්න පුළුවන් නම් වැඩේ ලේසි. Make sure the patient and any helpers are properly positioned. ඉතින් වැඩේට ආපු අනිත් අය සහ රෝගියා හරි විදියට position එකේ ඉන්නවද කියන එක බලන්න. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික සැලකිලිට අරගෙන තමයි patient කෙනෙක් අපි චලනය කරවන්න යන්නේ. Always use proper body mechanics. එහෙම නැත්නම් මොකද වෙන්නේ? අපේ කොන්ද ගැසෙන්න පුළුවන්, අපේ කොන්දට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. Right? Use proper body mechanics to prevent stress and injury to your spine. Right? අපි හරියට body mechanics පාවිච්චි කරේ නැත්නම් මොකද්ද වෙන්නේ? අපේ ශරීරයේ කොටස් ඇදීමට ලක් වෙන්න පුළුවන්, හොඳුවට පෙරට බලපාන spinal injury එකක් වෙන්න පුළුවන්, back pain එකක් එන්න පුළුවන්. Maintain your balance. ශරීරයේ සම්බරව පවත්වා ගන්න ඕනේ. We have to maintain our body balance, right? Before lifting or moving, test the weight of the load and make sure you can move it. සාමාන්‍යයෙන් ඔය බරක් උස්සන්න කලින් අපි ටිකක් ඒ බරේ ප්‍රමාණය පොඩ්ඩක් try එකක් තියලා බලනවානේ මේක මට උස්සන්න පුළුවන්ද බැරිද කියලා. එහෙනම් පුළුවන් නම් උස්සන්න. අන්න ඒ වගේ අපි patient උස්සන්න කලිනුත් අපි පොඩි try එකක් තියලා බලන්න මෙයාගේ බර කොයි වගේද කියන එක. ඒක කරලම් බලන්න ඕනේ නැහැ. පොඩ්ඩක් patient දැක්කම එයාව අල්ලලා කරද්දී අපිට තේරෙනවා. Spread your feet about shoulder width apart with one foot in front of the other to provide a good base of support. ඉතින් මේක අපිට කරලා පෙන්නන්න පුළුවන් පැටිල් ක්ලාස් එකේදී, right? lifting moving වල බලමු කොහොමද මේක කරන්න කියලා. කකුල් දෙක උරහිස ප්‍රමාණයට පළල් කරලා එකක් උලක් ඉස්සරහට තියලා තමයි මේ වැඩේ කරන්න ඕනේ. Bend at the knees instead of waist, right? ඉන වෙනුවට දනිස් වලින් නැමිලා තමයි අපි බරක් උස්සන්න ඕන. right? Keep your back as straight as possible. අපේ කොන්ද නමන්න එපා. කොන්ද පුළුවන් තරම් කෙලින් තියාගෙන බරක් උස්සන්න කියලා කියනවා. right? Bring the load as close to your body as you can. ඉතින් පුළුවන් තරම් බර ඔයාගේ ළඟට ගන්න. නැතු උස්සන්න බෑ. කියන්නේ දුර තියලා උස්සන්න අමාරුයි. ළඟට අරගෙන තමයි උස්සන්න. Lift with your legs using your stronger set of buttocks and leg muscles. ඉතින් කියන්නේ කොන්දෙන් උස්සන්න එපා. දනිස් වලින් කකුල් වලින් උස්සන්න කියලා. Keep your back, feet and trunk together and do not twist at the waist. ඉතින් ඉනෙන් අඹරන්න යන්න එපා. back එක කෙලින් තියාගන්න. ඉන්න නමන්න එපා. කකුල් මාරු කරලා අඹරෙන්න කියන එක තමයි. කියන්නේ හැරෙන්න ඕන නම් කකුල් වලින් හැරෙන්න.
කොන්දෙන් ඇඹරිලා හැරෙන්න යන්න එපා. බරක් උස්සගෙන ඉද්දි ඒක හොඳ නැහැ. If it is necessary to change your direction when upright, shift your feet and take small steps, right? Keep your back and neck in a straight line. Right? Pull, push or slide objects instead of lifting when possible. Right? ඉතින් පුළුවන් හැම වෙලාවෙම තල්ලු කරන්න, අදින්න නැත්නම් ඇදගෙන යන්න. ගොඩක් වෙලාවට හොස්පිටල් වල තියෙන උපකරණ ගොඩකට රෝදායි කරලා තියෙනවාට දකින්න. හේතුව මේ දෙන්නෙක් එකතු වෙලා උස්සගෙන යන්න බැරි නිසා නෙමෙයි. ඒක අමතර workload එක. ඉතින් ඒ වෙනුවට තල්ලු කරන් යන්න හෝ ඇදගෙන යන්න පුළුවන් නම් වැඩි ලේසි. ඉතින් ඒ නිසා තමයි රෝහල් වල තියෙන ගොඩක් උපකරණ වලට රෝදායි කරන්නේ. right ඊළඟට මම වලට positions ටිකක් තමයි පෙන්නන්න යන්නේ. assisting in positions and moving. ඉතින් අපි බලමු මොනවද positions, right? patient කෙනෙක්ව position කරද්දී අපි මොනවද consider කරන්නේ? Position, what we should consider. අපි සැලකිය යුත්තේ මොනවද patient කෙනෙක්ව චලනය කරද්දී? Ensure proper alignment and promote client comfort and safety. Ensure proper alignment, right? අපේ alignment එක patient ව ඇඹරෙන්න, ඇකිලෙන්න, තැලෙන්න නොදී අපි වැඩේ කරනවා, right? Make sure the mattress is firm and level to support natural body curves, right? ඉතින් patient ඉන්න mattress එක මැදින් වලගෙහිච්ච එකක් නම් වැඩේ හරියන්නේ නැහැ. සාමාන්‍යයෙන් අර බහින්නේ නැති මෙට්ටයක් වෙන්න ඕන. Ensure that the bed is clean and dry. And the පිරිසිදු වෙන්න ඕන, වියලි වෙන්න ඕන. ඉතින් ඒ දේවල් තමයි අපි සැලකිල්ලට ගන්න ඕන patient කෙනෙක් චලනය කරන්නේ. Wrinkle or dump sheets increase the risk of pressure ulcers formation, right? ඒ කියන්නේ bed එකේ රැලි තියෙනවා නම්, bed sheet වල කුණු තියෙනවා නම්, ජරා වෙලා කිලුට වෙලා නම් ඒක හේතුවක් වෙන්න පුළුවන් මෙයාට ඇඳ වණයක් ඇති වෙන්න. Avoid placing the body part, particularly one with bony premises, directly on top of another body part. ඒ කියන්නේ ශරීරයේ කොටස් දෙකක් එකට ගැටෙන විදිහට. විශේෂයෙන් ඔය කකුල් දෙකේ අස්ථි දෙකක් එක ළඟ ගැටෙන විදිහට තියෙනවා. right? අතක් ඇඟ උඩ තියෙනවා නම් ඒ අත ඇඟ උඩ තියෙන එක යාට ඇඳ වණයක් ඇති වෙන හේතුවක් වෙන්න පුළුවන්. කියන අතේ බර නිසා. එන ශරීර කොටස් එකිනෙකට ගැටෙන්න උනත් කියන්න එපා. කකුල් දෙක ගැටෙනවා වගේ හිතනවා නම් කකුල් දෙක අතර මැදට චුටි කොටයක් තියෙනවා. දෙක ගැටෙන එක නවත්ත. Frequent positioning changes, right? Sorry, frequent position changes, that mean 2 hours prevent pressure ulcers in immobilized. Thing ඇඳටම සීමා වෙච්ච කෙනෙක්ගේ ඇඳ වණයක් ඇති වෙන එක වළක්වා ගන්න නම් අපි මොකද කරන්න ඕන? පැය දෙකෙන් දෙකටවත් මෙයාගේ ඉරියව් මාරු කරන්න ඕනේ. Right. Now we are going to discuss basic body positions. අපි දැන් කතා කරන්න යන්නේ සාමාන්‍ය ශරීර ඉරියව් මොනවද කියලා. Body positions.
right. ඉතින් basic body positions අත් බලා ගමු මොනවද මේ තියෙන positions. ඉතින් ওই විදිහට තමයි patient position කරන්න වෙන exam එකේදී. බලන්න මේ positions මොනවද කියලා. prone කියලා කියන්නේ මුණින් අතට ඉන්න එක. supine කියලා කියන්නේ උඩු අතට ඉන්න එක. right. Fowler's position කියලා කියන්නේ මෙන්න මේම වාඩි වෙලා ඉන්න ඉරියව්වෙන් ඇඳේ ඉන්න එක. right. Semi fowler's කියලා කියන්නේ ඔන්නෝම එළවෙලා ටිකක් වාඩි වෙලා වාකිට වාඩිලා වගේ ඉන්න ඉරියව්ව. side line position කියලා කියන්නේ lateral කියන්නේ එක පැත්තකට බර වෙලා ඉන්න එක. හරිද? right. ඊළඟට Sims position කියලා කියන්නේ lateral සහ prone අතර අවස්ථාවක්. tender Lindbergh position කියලා කියන්නේ patient ව මෙන්න මේම හිස පහත් කරලා කකුල් පැත්තෙන් උස්සලා තියෙන position එක. ඉතින් ඔන්න ඔය position ටික තමයි තියෙන්නේ patient ව move කරන්න. සාමාන්‍යයෙන් අපි prone නැත්නම් මුලින් අතට තියෙන position එකට patient ව දාන්නේ නැහැ. එයා විසින් හැරුණොත් ඇරෙන හේතුව මේ position එකේදී යාගේ හුස්ම හිර වෙන්න පුළුවන් අපි බලෙන් දාන්න ගිහින්. ඉතින් ওই positions ටික තමයි practical class එකේදී අපි one by one කතා කරනවා. මේ position එකට මොනවද කරන්න ඕන, මේ position එක හරියට patient එක කොහොමද ගේන්න ඕන, මේ position එකෙන් මාරු කරන්න ඕන. right. පැය දෙකෙන් දෙකට ඇත්තටම ඇඳටම සීමා වෙලා ඉන්න රෝගියෙක් නම් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් පැය දෙකෙන් දෙකට මෙයාගේ ඉරියව්ව මාරු කරන්න. එහෙම නැත්නම් තුවාලයක් ඇති වෙන්න පුළුවන්. ඒ තුවාල නිසා patient මිය යන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන ටික වල කියව ගන්න හරියටම මේ position එක කරන හැටි practical class එකේදී positions වලදී බලමු. මේ තියෙන St. Paulus කියන position එක අංශක 15ත් 45ත් අතර ඉස්සවීමක් කරලා තමයි St. Paulus තියන්නේ. සාමාන්‍ය අංශක 30ක් විතර ආන්තිකින් තමයි තියන්නේ. 60යි 90යි අතර උස්සනවා නම් ඒක high Paulus වෙනවා. මේ තියෙන්නේ Fowler's නැත්නම් high Fowler's එක. මේ තියෙන්නේ St. Paulus. ඒතර එක්සැමිනර් ඇවිල්ලා කියනවා patient එක St. Paulus ගන්න. patient එක Fowler කරන්න. ඒතර ඔයාලා දැනගන්න දැන් NG feed එකක් දෙන්න හරි nutrition වලදී supplementation නැත්නම් ආහාර දෙන්න හරි එහෙමනම් patient ගේ මොකද අපි කරන්න ඕන? එයාව Fowler's වලට ගේන්න. සාමාන්‍ය nebulization එකකදී Fowler's වලට ගේන්න. unconscious mouth care එකකදී ඒ Fowler's ගේන්න. St. Paulus තියලා තියන්න පුළුවන් TV එකක් බලන්න දාලා දෙන්න right. ඒ වගේ වෙලාවට patient nebulization එකක් යන වෙලාවට ඒ වගේ වෙලාවට St. Paulus position එක තියන්න පුළුවන්. right. Lateral position, supine position අත් බැලුවා. Sims position ටිකක් වැදගත් position එකක් බලා ගන්න right. Patient lies on their left side with right hip and knees bent right. The lower arm is behind the back, the thigh flex and the left knee is slightly tilt. මෙතෙන්දී මොකද මේ රෝගියා තම වම් පැත්තේ පිටින් සිටිනකොට දකුණු උකුල සහ ධනිෂ නැමුණු ඉරියව්වක්. ඉතින් මේක පාවිච්චි කරන්න පුළුවන් suppository එකක් දාන්න right. Usually used for rectal examination, treatments, enemas and vaginal examinations of women right. සාමාන්‍ය ලිංගාශ්‍රිත ප්‍රදේශ පරීක්ෂා කරන්න ඒ වගේම ගුද මාර්ගයට බෙහෙත් වර්ග දාන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉරියව්වක් තමයි මේ Sims position කියලා කියන්නේ. Sims lateral කියලා කියනවා. Sims position කියලා කියනවා. Sims lateral position කියලා කියන අවස්ථා තියෙනවා. ඊළඟට මේ lithotomy කියලා position. lithotomy කියලා position එක සාමාන්‍යයෙන් ලේසියෙන් දාන්නේ නැහැ patient කෙනෙක් මේ care home එක.
ලිතොරම් කියන පොසිෂන් එක සාමාන්‍යයෙන් පේෂන්ට්ව දාන්නේ හොස්පිටල් එකක ඒ පැත්තෙන් සර්ජරි එකක් කරන්න. ඒ වගේ දෙයක් තමයි ලිතොටම් පොසිෂන්. ඊළඟට බලන්න orthopedic position. Orthopedic. Frequently used by patients with respiratory problems, right? ශ්වසන අපහසුතා ඇති රෝගීන් තියෙන ඉරියව්ව තමයි මේ orthopedic කියලා කියන්නේ. Right? Helps to expand the chest and lungs, allow more oxygen to enter, right? ඉතින් ශ්වසන අපහසුතා තියෙන රෝගියෙක් මේ ඉරියව්වෙන් තිබුවට පස්සේ මෙයාගේ පෙනහළු පැත්ත හොඳට පුළුල් වෙලා තියෙන, expand වෙලා, stretch වෙලා තියෙන. නිසා මෙයාට හොඳට ඔක්සිජන් ආග්‍රහණය කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් සාමාන්‍ය කාඩියක් ටේබල් එක තියලා patient කොට දෙකක් තියලා ඊට උඩින් තමයි ඔළුව තියලා හාන්සි වෙන්න කියලා කියන්නේ. ඉතින් ඔක තමයි orthopedic position එක ශ්වසන අපහසුතාව තියෙන රෝගීන්ට ඉන්න කියන්නේ ඔන්න ඔය ඉරියව්ව. ඊළඟට niches position එක මේකත් care home එකකදී පාවිච්චි කරන්නේ නැහැ වැඩිය. rectal examination වලට vaginal examination වලට තමයි මේ position එකත් පාවිච්චි කරන්නේ. රෝහලකදී විතරයි පාවිච්චි කරන්නේ. ඉතින් tender Lindbergh කියලා කියන්නේ හිස ප්‍රදේශයේ පහළට හිටින විදියට මෙන්න මෙහෙම හරවල තියෙන position එකක්. ඉතින් මේක තියන්න අමාරුයි. මොකද patient ගැට ගහලා තමයි තියන්නේ. නැත්නම් පල්ලයට ලිස්ස යන නිසා commonly used during lower abdominal surgeries and central venous catheter placement. කියන ශල්‍ය කර්ම වලදී සහ සමහර බට වර්ග patient දාගන්න අපි පාවිච්චි කරන position එක. In the Trendelenburg position, the patient is supine on the table with their head declined below their feet at an angle of roughly 16 degrees, right? අංශක 16ක් විතර හිස ප්‍රදේශයේ පහත් කරලා තමයි තියන්නේ.
right. ඉතින් ඊළඟට yes, don't yeah. I have checked the emails as someone messages දාලා තියෙනවා. ඉතින් මේ දවස්වල exam schedules එකක් යන නිසා අපේ academy ටිකක් busy තත්ත්වයක තියෙන්නේ. මේ සතියන්තේ පස්සේ ගොඩක් ප්‍රශ්න විසඳෙයි. මොකද exams ඉවර වෙන එකත් එක්ක දැනට අර previous batches වල ළමයිගේ exam schedule එකත් එක්ක ඉතින් examination යනවා. ඒ වගේ තත්ත්ව තියෙනවා. ඒක issue එකක් වෙන්නේ නැහැ. ඔයාලගේ proper academic plan එකට ඔයාලගේ lecture program එකේ නැත්නම් ඔයාලගේ course එකට අදාළ academic calendar එක දාලා තියෙන්නේ, publish කරලා තියෙන්නේ. මේ දිනපිටින් ඒ ඔයාලට ඉල්ල ගන්න පුළුවන්. ඒකට ඉස්සරහට නිවාඩු දා ගන්න ඕන දවස් මොනවද කියලා දාලා idea එකක් ගන්න පුළුවන්. කොයි වගේ දවස් කීයක් විතර නිවාඩු ඕන මේ course එක ඉවර කරන්න. exam කාලේ කොහොමද වැටෙන්නේ? ඒ වගේ ideas ගොඩක් ගන්න පුළුවන්. මිස් දිනිපි හම්බුනාම ඔයාලා ඉල්ල ගන්න academic calendar එක. ඒකේ තියෙනවා ඔයාලා leaves ගන්න ඕන වෙලාවල් right? ඒ වගේ දේවල් ටික තියෙනවා. Right. Iting assistive devices ගැන කතා කරමු. What are the assistive devices? Right. Transfer bill. අපි බලමු මොනවද මේ assistive devices right? මෙතෙන්දී patient කෙනෙක්ව හරව ගන්න, patient කෙනෙක්ව චලනය කරගන්න, patient කෙනෙක්ව move කරගන්න ඕන කරන උපකරණ වලට තමයි අපි assistive devices කියලා කියන්නේ. Transfer board එකක් නැත්නම් අපි කියනවා spinal board කියලා. ඉතින් බලන්න රෝගියෙක් උස්සගෙන යනවල දැකලා තියෙන්නේ ක්‍රිකට් මැච් වල නැත්නම් ඔය එක ෆුට්බෝල් මැච් වල ඒ වගේ ක්‍රීඩාවලදී කවුරු හරි ඉන්ජරි වුණාට පස්සේ අරගෙන යන්නේ ලෑල්ලක වගේ තියෙනවා. ඉතින් අන්න ඒක තමයි මේ transfer board එක කියලා කියන්නේ. නැත්නම් spinal board කියලා කියනවා. A strong flat board that helps a person slide from one surface to another. Like transfer boards work well for clients who can use their arms to scoot from one slide to the other. The transfer board use කරලා patient එක move කරන අවස්ථාව තියෙනවා. ඊළඟට මේ note එක ඔයාලට share කරලා ඇත්තේ මම හිතන්නේ මිස් දෙන්ටි. ඒකේ මේ අඩින් තියෙන link එක click කරාම ඊට අදාළ YouTube video එක බලන්න පුළුවන්. ඊළඟ transfer belt එක නැත්නම් gate belt එක right we can use this device to support or to assist the patient getting down from the bed to the wheelchair, or we can assisting the patient to get to the bed right patient ඇඳට දාගන්න හරි ඇඳෙන් බහලා රෝද පුටුවට දාගන්න හරි පාවිච්චි කරන්න පුළුවන් device එකක් තමයි මේ gate belt එක කියලා කියන්නේ. Draw sheet නැත්නම් bed sheet එකක් උනත් ගන්න පුළුවන්. We can use this sheet to lift the patient or slide the patient in on the bed. And the ඇතුලේ තියෙන patient නේද? and ඇතුලේදී ඉරියව් ටික මාරු කරන්නේ. ඇතුලේ ඉන්න තැන location එක වෙනස් කරන්නේ. උදාහරණයක් විදිහට ලිස්සල පස්සට ඇවිල්ලා ඉන්නවා නම් එයාව උඩට ඇද ගන්න bed sheet එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි මේකේ.
ඊළඟට mechanical lift. බලන්න සමහර දැන් ලංකාවේ නම් ගොඩක් අඩුයි මෙන්න මේ පාවිච්චිය මේක. hoist එක. ඔයාලට global එකෙත් බලා ගන්න පුළුවන් මේ දවස්වල ඒකේ තිබ්බ මෙන්න මේ linen එක repair එකේ තියෙන්නේ device එක තියෙනවා. right? patient දැන් දියුණු රටවල පාවිච්චි කරන්නේ මේ සිස්ටම් එක. දැන් patient ලා බදාගෙන උස්සන් ගිහිල්ලා wheelchair වලට දාගන්නේ නැහැ. දැන් පාවිච්චි කරන්නේ මේ වගේ machines තියෙනවා. ගෙනාව දැම්ම patient එක නගගත්තා. අරගෙන ගියා අදාළ තැනින් තිබ්බා. hoist. right? patient hoist, right? mechanical lift. ඉතින් මේ වගේ දෙයකට ස්පෙෂල් ට්‍රේනින් එකක්. ලේසියෙන් කරන්න බෑ. පුරුද්දක් නැති කෙනෙක්ට මේක කරන්න බෑ. ස්පෙෂල් ට්‍රේනින් එකක් තියෙන්න ඕන මේ වැඩේ කරන්න. ඉතින් මැකැනිකල් ලිෆ්ට් එකක් මම ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකේ. Let's go and see mechanical lift. Mechanical lift එකක් බලමු. Hello, I'm Martina from Seating Matters. We get a lot of questions every day about how to transfer clients in and out of the Seating Matters chairs. So I've come down to Elite Healthcare and I'm speaking here to Mary Hickey, who is an expert in that field. So Mary is going to give us some tips on how to transfer successfully into the Seating Matters chairs. Martina, thank you very much for coming down to Elite Healthcare. You're very welcome. I'm just going to give you some very practical tips on transferring patients in and out of the Seating Matters chairs. I have worked in this area quite a long time. My background is nursing and I've also been a moving and handling instructor, and I find that whole experience is very, very useful for me now that I'm doing seating assessments. And okay. Today I'm going to use the term hoist, whereas in some countries they might use patient lift, or indeed I will refer to passive hoisting as well, which is your full patient hoist as opposed to your sit to stand or active lifter. Seating Matters make a range of chairs. Today in this video we are going to show you how to transfer in and out of the Sorrento chair, but these techniques can be applied across the full range of chairs. I'm going to show you how to lift somebody from a Seating Matters chair with a full passive hoist. This hoist is an Ergolet solar hoist, so it has good height clearance and also a good leg span, but all hoists really will work with the Seating Matters chairs because they're very hoist friendly. This is Deirdre, by the way, and I'm going to lift her. The size of sling is very important, okay? If the sling is too big for the patient or the client, there's too much room within it for the client to move and end up twisted and ended up in a bad position. So it is important to have the correct sizing. With a standard padded sling with head support, the best way of judging is actually the height of the patient or client first, not as opposed to their actual weight. So the bottom trim must start at the end of the spine or the end of the coccyx, and the top would finish at the top of the head. And
and that is your very first rule of thumb when you're sizing a sling. A good way to start as well, if your chair, like here, is slightly reclined and is in a slight tilt in space, so rather than me having to pull the patient fully forward, the chair is going to assist me in lifting Deirdre. So I'm just going to take some of the back angle recline off, and I'm also going to take the tilt in space off. With the armrests, my client can assist me in pulling herself forward. If it's a patient or a client that's not able to do that, well then you may need help to put on the sling. So there's an inside and an outside, so the labels and any of the handles are actually going to go on the outside. So I usually just place the sling down behind the patient, and as I said when I was measuring, the bottom tring, it just slides down the patient's back. You don't need to see where you're going, and where the patient's bottom meets the cushion, that's where you're leaving the sling. It's very easy to judge that angle with the seating mattress chairs because there's clear demarcation between the back of the chair and the actual seat. You then need to come around to the front of the chair, leave your hoist out of the way, okay? I find a lot of people will actually flip up foot plates too early, whereas leave your foot plate in place because I won't have to lift Deirdre's leg, whereas if I get rid of the foot plate early, I then have to lift the full leg up. So you just bring your leg pieces around to the side, okay? It's actually better if there aren't too many people putting on a sling, because if there are too many hands on deck, everybody's just pulling from each other. So you just catch the leg piece, give it a pull forward like that. That pull forward is very important. Again, the other side, just pull forward. You will notice that the slings that I'm using have sliding sheet material on the legs, and this makes application of the sling a lot easier. Without having to do a major lift with Deirdre's legs, the leg piece is just literally going to slide under, okay? It is very important that the sling is on symmetrically, because if it's not, the patient is going to end up being twisted. I'm just going to put the leg piece through the modesty strap there. If I don't, you end up with maybe too much abduction in the hips, which is not a good idea. This particular sling is a loop system. I do find loop systems a lot better, particularly for the complex patient. So your patient with tight hamstrings, contracted legs, clients that are windswept, maybe bilateral amputees, and of course the wriggling children. You have a lot more diversity and a lot more range of slings available for those complex type of patients. So when you have the sling on, that's the hardest bit of the work really. In you come with your hoist. Now I like to come in at an angle. We seem to be everybody seems to be pre-programmed to come in from the front. For picking up it's not too bad, but for landing you definitely need to come in from a side angle. Clients can be quite frightened, particularly maybe if it's an old lady with leg ulcers on her shins or something. She's going to be terrified of the mast of the hoist in front of her. So why not just throw that off to the side? Also it gives you much better clearance to do what you need to do. So here I have my handset. I'm just going to bring the spreader bar down. This is a 2-point spreader bar. Now you will see that the sling has various loops. I want to have my client sitting up. There's no point in me taking Deirdre from this chair and I want to sit her on a different chair if she's in a reclined position. I want her sitting up. To achieve that, I need to go short loops on the shoulder. Okay. So that's the first loop. And I need to go long on the leg. Okay. If this was a client with poor trunk control or maybe poor head control and they weren't able to stay sitting up, I would then maybe need to lift them in a more reclined angle. So that would be a longer loop on the shoulder and a shorter one on the leg too. So then I'm just going to press my up button. I like to kind of stop at this stage just when my loops are taut, just to make sure that I'm happy with everything. Okay, Deirdre? So up we go. You have your 360-degree turn here should you need it. Now, so a lot of people will automatically come into the front of the chair, okay? They might have this already flipped up out of the way to get in quite far. But you can see here then I've got to watch Deirdre's feet. After I get her, I don't have any clear access to get her hips right into the back of the chair. And also, when I take away the hoist, I'll have to drop the foot plate and lift her legs to go onto it. So it's much, much better if you just come in at a slight angle. You may or may not need to
open the legs of the hoist. So depending on your hoist, I can have my foot plate already down. So in I come. Okay, now you will see a lot of people, and they'll be behind the high back chair doing this kind of yanking and pulling. I do not recommend that, and I don't think it's necessary. Okay, because I have the chair at the side, I have complete clear access here. So with just a gentle push of the client's knees, or depending on the type of client that I have, I can just literally put my hands on the patient's hips and down I come. So I'm landing in a good position. Okay, your brakes are left off the hoist because that will allow the hoist just to draw back and not get in the way of the patient. Okay, so taking off the sling. right ඒ ඔයාලා දැක්කේ mechanical hoist එකක් හරියටම use කරන විදිහද. ඇත්තටම hoist එකක් විතරක් නෙමෙයි standing beds, standing chair ඒ වගේ ගොඩක් devices මේ trend එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. මම හිතන ලංකාවට තාම නැහැ. නමුත් ලෝකෙ ගොඩක් රටවල මේවා දැන් use වෙනවා. ඉතින් ඒව ගැනත් ඔයාලට පුළුවන් මෙතනින් එහාට හොයලා තව ටිකක් දැනගන්න. right? ඉතින් wheelchair දැන් wheelchair වගේ දේවල් out of fashion වීගෙන යන කාලේ hoisters standing beds තමයි දැන් trend එක වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ devices එක තමයි මේ caregiving field එක ඉස්සරහට යන්නේ. ඉතින් ඒවත් ඉගෙන ගන්න කවදාවත් ඒව exam එකකටවත් curriculum එකකටවත් අහන්නේ නැහැ. ඒ වගේම මේ NVQ level 3 certificate එක ගන්න ඒවා ඕන වෙන්නේ නැහැ. නමුත් රටකට ගියාට පස්සේ ඒ රටේ තියෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක පැට්‍රිස් කරගන්න ඔයාලා සුදුසු වෙන්න. එහෙම නැත්නම් ඔයාලට ජොබ් එක අපායක්. අන්න එහෙම නොවෙන්න තමයි අපි මේ දේවල් ඔයාලට දෙන්නේ. ඉතින් ඒක නිසා එක්සෑම් එක ફોකස් කරලා කවුරුවත් ඉගෙන ගන්න එපා කියන ඉල්ලීම තමයි මට කරන්න තියෙන්නේ. එක්සෑම් එක ફોකස් කරලා ඉගෙන ගන්න ලැස්ති වෙන්න එපා. ඔයාලට ෆීල්ඩ් එක ගැන හිතලා ඉගෙන ගන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් හේතුව එතකොට ඔයාලට සක්සස් වෙන්න පුළුවන්. මොකද යුරෝප් ගියත් UK ගියත් දැනට තියෙනවා රූල් එකක් ෆැමිලි ගන්න පුළුවන් සැලරි රේන්ජ් එක පොඩ්ඩක් වැඩි කරලා තියෙන. ඒ නිසා ෆැමිලි මූව් කරන්න බෑ කියලා හිතාගෙන ඉන්න. නමුත් එහෙම දෙයක් නැහැ. ෆැමිලි එකට යන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ කියා ගිවර් ලෙවල් එකකින් යන්න බෑ. සීනියර් කෙයාර් ඇසිස්ටන්ට් කෙනෙක්ට නම් තමන්ගේ ෆැමිලි එක අරන් යන්න පුළුවන්. හැබැයි senior care assistant කෙනෙක්ව direct recruit කරන්නේ නැහැ ඒගොල්ලෝ. ඒගොල්ලෝ recruit කරන්නේ caregiver experience එකෙන් තමයි senior care assistant නැත්නම් nurse assistant තත්ත්වයට යන්නේ. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් කොහොම වුණත් ඒ වගේ රටකට ගිහිල්ලා තමන්ගේ job එක perform කර සාමාන්‍යයෙන් salary එකක් ගන්නවා නම් දල වශයෙන් මාසෙකට ලක්ෂ 15න් 20ක් අතර වගේ ප්‍රමාණයක් earn කරන්න පුළුවන් UK වල. ඒ වගේ ලොකු සැලරි එකක් ගෙවන ජොබ් එකක් නිකන් ඉන්නවට පඩි ගෙවන්නේ නැහැ. කිසිම නොලෙජ් එකක් නැතුව මේ වැඩේ කරනවට පඩි ගෙවන්නේ නැහැ. ඉතින් ලොකු ෆෑන් බේස් එකක් නැත්නම් ලොකු කස්ටමර් බේස් එකක් එක්ක වැඩ කරන්න පුළුවන් හොඳ කේපබිලිටි එකක් තියෙන කෙනෙක්ට තමයි මේ සැලරි එක ලැබෙන්නේ. රයිට්? ඒ රටවල වල තියෙන බෙනිෆිෂල්ස් එක්ක. ඉතින් ඒ කාරණේ මම මතක් කරන්න ඕන. මොකද මේ වෙනකොට අපේ ගියපු ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්නවා මෙහින් පාස් අවුට් වෙලා ගිහිල්ලා වර්ක් කරන සක්සස්ෆුලි මයිග්‍රේට් කරපු අය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ කියන දේවල් එක්ක මම බලද්දි ඇත්තටම හොඳ නොලෙජ් එකක් හොඳ ස්කිල් එකක් තියෙන්න ඕනේ. level 3 certificate එක තමන් අතේ තිබුණු පළියට ඒ රටවල් වල ගිහිල්ලා perform කරන්න බෑ. right? අන්නේ නොලෙජ් එක තමයි මම මෙතන මේ classes වලින් දෙන්නේ. right? ඉතින් ඒක achieve කරගන්න කියන ඉල්ලීම තමයි මට ඔයාලගෙන් කරන්න තියෙන්නේ. මොකද මේක සරලව ගන්න එපා. එක්සෑම් එකේදී වුණත් ඔයාලා හොඳට කතා කරන්න, හොඳට කමියුනිකේට් කරන්න ඕන. එහෙම නැති වුණොත් ඔයාලට එක්සෑම් එක සක්සස් කරගන්න බැරි වෙයි. කොහොම වුණත් right ඔයාලට ෆොරින් ඉන්ටර්විව් එකක් පාස් වෙන්න නම් නොලෙජ් එක තියෙන්න ඕන. සර්ටිෆිකේට් එක පෙන්නුවා කියලා ඉන්ටර්විව් එක සක්සස් වෙන්නේ නැහැ. right ඉන්ටර්විව් එකේ ඉන්ටර්විව් අහන ප්‍රශ්න ටිකට උත්තර දෙන්න ඔයා මේ ෆීල්ඩ් එක හොඳට දැනගෙන මේවයි තියෙන කනෙක්ෂන්ස් දැනගෙන ඉන්න. එතකොට එක ඩිසීස් එකකට තව කන්ඩිෂන් එකක් සම්බන්ධ වෙන්නේ කොහොමද? පාඩම් පටන් ගනිද්දී පැහැදිලි කරේ. ඒ දේවල් දැනගෙන ඉන්න ඕන. ඇත්තටම මේ ඒ කාරණා
ගැන අවබෝධය නැතුව ඉන්ටර්වියු එක පාස් වෙන්න බෑ. ඉතින් ඒක තියෙන කට්ටිය තමයි ඉන්ටර්වියු පාස් වෙන්නේ. එහෙම වුණොත් සක්සස්ෆුලි මූව් වෙන්න මයිග්‍රේට් කරන්න පුළුවන්. ඉතින් ඔන්නයි කියනම දේත් මම මතක් කරන්න කැමතියි ලෙක්චර් ඉවර කරන්න යන වෙලාවේ. ඉතින් අද දවසේ අපි කතා කරේ patient කෙනෙක්ව චලනය කරගන්න. Right, we have discussed how to move the patient and what are the positions, right? මුලින් මම හැදිරි කරා අස්ථි පද්ධතිය, පේශි පද්ධතිය සහ ඒකේ තියෙන සම්බන්ධතාවය ස්නායු පද්ධතියත් එක්ක කෙනෙක්ගේ චලනයේ සීමා වෙන්න පුළුවන් හේතු අපි කතා කරා. එහෙම චලනයක් සීමා වුණොත් ඇති වෙන්න පුළුවන් සංකූලතා මොනවද කියලා කතා කරා. ඒ වගේම පොසිෂන්ස් ටික කතා කරා. ඒ වගේම මෙකැනිකල් ඩිවයිසස් මොනවද අලුත් මේ ෆීල්ඩ් එකට ඇවිල්ලා තියෙන ට්‍රෙන්ඩ්ස් මොනවද කියන එක කතා කරා. ඉතින් අද දවසේ කතා කරේ ඔන්න ඔය කියන lifting movement topics ටික, right? If you have any question you can ask. ඉතින් මේ lecture recording එක කීපවතාවක් අහන්න අහලා තමන්ගේ note එකක් හදාගන්න. ඒක තමයි වෙන්නේ. caregiver කියන එක සරලව ගන්න එපා. එහෙම සරලව ගනිපුවා මයිග්‍රේට් කරන්නේ නැහැ. ඒ අපේ එක්ස්පීරියන්ස් එකෙන් අපි දැකපු දේ. just certificate එක විතරක් ගන්න උමනාවට ගන්න කිව්වා ඉන්නවා. ගොඩක් ඉන්නවා. right? මයිග්‍රේට් කරලා නැහැ. නමුත් මේක ඒ ගන්න ඕන ප්‍රමාණයෙන් ගනිපුවා මේකට සක්සස්ෆුලි ඒ රටවල ජොබ් එක ලස්සනට කරගෙන යන අය ඉන්නවා. ඉතින් ඒක තමයි මට ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එක. මේක අදාළ බරෙන් ගන්න, සරලව ගන්න එපා. හේතුව ඔයාලට මේ සහතික පත්‍රයත් එක්ක බාර දෙන්නේ patient කෙනෙක්ගේ ජීවිතයක්, මිනිස්සෙක්ගේ ජීවිතයක් තමයි බාර දෙන්නේ. ඒක හිතනවට වඩා එහාට ගියපු කටයුත්ත. ඒ වගේම වගකීම. right, okay, if you have any question you can ask. ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. lecture එක ඉවර වෙන්නේ නැහැ මම යන්න කියනකම්, right? left එන අය ගැන මම අවධානයෙන් ඉන්නේ. කවුද left වෙලා ඉන්නේ කියලා. ඊට මතක් වෙන්නේ අද පාඩමට උපරිම සම්බන්ධුනේ 65 දෙනෙක් 70 දෙනෙක් වගේ. අන්තිම මොහොතේ attendance mark කරලා යන්න ආපු පිරිසත් එක්ක එහෙම ගියොත් ඇත්තටම මේකෙන් දෙයක් කරගන්නේ මේ තාමත් රැඳිලා ඉන්න 47 දෙනා විතරයි. මට ඒක තමයි කියන්න වෙන්නේ. පාඩම් පුරාවටම 50 දෙනෙක් වගේ සම්බන්ධ වෙලා හිටියා. නමුත් කෝස් එකට 100ක් විතර රෙජිස්ටර් වෙලා ඉන්නවා කියන කනගාටුයි. භාගයක් විතර තමයි එන්නේ ලෙක්චර් එකට. ඉතින් ඒක ලොකු අපරාධයක්. මොකද මේ වගේ ලෙක්චර් එකක් කරන්න ලොකු එෆෝට් එකක් ගන්නවා. ඉතින් මේ පැය දෙක ඉවෙන් නැහැ කරන්න කියන ඉල්ලීම තියෙනවා. right, okay, I think you don't have any question. You got the point. පාඩම තේරුණා නේද හැමෝටම? ඔව් සර්. ඔව් සර්. ඔව් සර් තේරුණා. Right, good. Okay, thank you so much for your participation. Good night to you all. Good night, sir. Thank you so much. Good night, sir. Thank you, sir.